ගරු ජනාධිපතිතුමා ගරු කතානායකතුමනි විශේෂයෙන් මම හිතනවා මෑත කාලයේ පාර්ලිමේන්තුව තුල දීර්ඝතම කාලයක් මීට කලින් අයවැය ලේඛන විවාදයේදී ඒ අදාළ දින ගණනවත් ලබා දුන්නේ නැති බව ඔබතුමාලා දන්නවා. අපි සම්පූර්ණ දින ගණන ලබා දීලා විවාදයක් පැවැත්වුවා. ඒ විවාදය දෙස බලාගෙන ඉන්නකොට සමහර කරුණු වේදනාවෙන් ඉදිරිපත් කරපු කරුණු තිබුණා. සමහර කරුණු කෝපයෙන් ඉදිරිපත් කරපු කරුණු තිබුණා. සමහර ඒවා සාධනීය කරුණු තිබුණා. අපිට වේදනාවට පත්වීම පිළිබඳව හෝ කෝපයට පත්වීම පිළිබඳව අපිට ඒක පුදුමයක් නෙවෙයි. හන්තානි ඉඩම් අහිමි වෙනකොට වේදනාවට ලක් වෙන එක ගැන අපිට අලුත් දෙයක් නෙවෙයි. දුකක් තියෙනවා. තියෙනවනේ. ජනාධිපති ලේකම් කාර්යාලයේ තියෙන ෆයිල් එකම. කවුද ඉල්ලුවේ? ආපහු කැන්සල් කරේ කොහොමද? හරිද? එනවා කියනකොට දෙන්න බලන් හිටියා. එන්නේ නැහැ කියනකොට කැන්සල් කරා. හරිද මම මේ කියන්නේ ඒ නිසා වේදනාව තේරුම් ගන්න පුළුවන්. කෝපය තේරුම් ගන්න පුළුවන්. හරිද? හැබැයි අපි සාධනීය ලෙස මේ පාර්ලිමේන්තුවේ යම් කරුණු ඉදිරිපත් කරනවා නම් ඒ සාධනීය කරුණු වලින් අපි යහපත් දේ උකහා ගන්න අයහපත් දේ ප්‍රතික්ෂේප කරන්න සූදානම් දේශපාලන ව්‍යාපාරය. ඔව්. අපි මේ ගමන් කරමින් තිබුණු ආර්ථික ගමන තීරණාත්මක ලෙස අලුත් හැරවුමකට භාජනය කළ යුතුයි කියලා විශ්වාස කරන ඒ වෙනුවෙන් වැඩ කරන දේශපාලන ව්‍යාපාරය. හැබැයි අපි ඒ හැරවුම ගන්නේ කොහොමද කියලා අවබෝධයක් සහිත දේශපාලන ව්‍යාපාරය. හරිද? ඊටමත් යහපත් අරුබුද වලින් තොර ආර්ථිකයක් අප සතුව තිබෙනවා නම් ඒ හැරවුම ඊට වේගවත් හැරවුමක් වෙනවා. ආර්ථික ඊටමත් අසීරු තැනක නම් පිහිටෙන්නේ ඒ හැරවුම යම් කාලයක් අරගනිමින් සැලසුම් සහගතව ලබාගත යුතු හැරවුම. එනිසා ඔබ දක්වන කලබලය අපිට ඉතා හොඳින් තේරුම් ගන්න පුළුවන්. අපි ඉතා නිවැරදි ලෙස මේ දීර්ඝ කාලයක් අනුගමනය කරමින් තිබුණ ආර්ථික ප්‍රතිපත්තිය රටටත් ජනතාවටත් හිතකර ලෙස තීරණාත්මක හැරවුම ගන්නවා. හැබැයි ඒ හැරවුම ගැනීමට නම් අපි පළමු කළ යුතු වන්නේ කුමක්ද? මේ තිබෙන ආර්ථික තත්ත්වය ස්ථාවර භාවයකට ගෙනෙන එක. ස්ථාවර භාවයකට ගෙනෙන්නේ නැතුව අර්බුද රාශියකට මුහුණ දී තිබෙන ආර්ථිකයක් විශාල හැරවුම් වලට ඔරොත්තු දෙන්නේ නැහැ. හොඳින් තේරුම් ගන්න. හරිද? රෝද ගිලිහුණු රථයකට හැරවුම් ගන්න බෑ. ඉස්සෙල්ලා රෝද ටික සවි කර ගන්න ඕන. හරිද? නිසා අපි තාමත් සැලසුම් සාගත ලෙස ආර්ථික ස්ථාවර කිරීම සඳහා සැලසුම් කරමින් තිබෙනවා. කුමක්ද තිබුණු ආර්ථිකේ? එක පැත්තකින් අපි නිල වශයෙන් බංකොලොත් භාවයට පත්වෙච්ච රාජ්‍යයක් අපිට ලැබෙන්නේ. නිල වශයෙන් බංකොලොත්. හරිද? නිල වශයෙන් පමණක් නෙවෙයි යථාර්ථයේදීත් අපි බංකොලොත් රාජ්‍යයක් අපිට ලැබෙනවා. ඒ වගේම අපේ ආදායම් සහ වියදම් අතර මම ඔබට කිව්වොත් මේ 2025 අයවැය ලේඛන බැලුවත් අපේ මුළු ආදායම අපි බිලියන 4999ක් අපේක්ෂා කරනකොට අපේ පොලිය ගෙවීම සඳහා බිලියන 2950ක් අවශ්‍යයි. රාජ්‍ය සේවකයන් වැටුප් ගෙවීම සඳහා බිලියන 1352ක් අවශ්‍යයි. විශ්‍රාම වැටුප් ගෙවීම සඳහා බිලියන 442ක් අවශ්‍යයි. ඒ කියන්නේ මුළු ආදායම රුපියල් බිලියන 4990යි. පොලිය ගෙවීම, රාජ්‍ය වැටුප් ගෙවීම, විශ්‍රාම වැටුප් ගෙවීම බිලියන 4744යි. ඉතිරි වෙන්නේ බිලියන 205. ඉතිරි වෙන්නේ බිලියන 256යි. මේක තමයි තිබෙන ආර්ථිකය. මේක එහෙම හරවන්න පුළුවන්. එහෙම කඩිමුඩියේ කලබල කරන්න පුළුවන් ආර්ථිකයක් නෙවෙයි මේක, මතක තබා ගන්න. ප්‍රධානම වියදම් පාර්ශ්වයන් තුනටත්
සමාන ඊට වඩා පොඩ්ඩක් වැඩි ආදායම සහිත රාජ්‍යයක් අපි වෙත ලැබෙන්නේ. ඒක තමයි මේ වෙලාවේ අපි හැම තිබෙන ආර්ථික ස්වභාවය. ඒ විතරක් නෙවෙයි. අපි සතු තිබෙන රාජ්‍ය ආයතන ඔබට කීපයක් කියන්න. රූපවාහිනී සංස්ථාව බැලුවොත් ඒකේ ගිය අවුරුද්දේ පාඩුව බිලියන 256. ණය තියෙනවා මිලියන 1837ක. ආයතන. ගුවන්විදුලි සංස්ථාව බැලුවොත් ගිය අවුරුද්දේ පාඩුව මිලියන 152යි. ණය තියෙනවා මිලියන 1603ක. ITN නානිකාව බැලුවොත් ඒකේ ණය තියෙනවා මිලියන 1476ක. අපි ලංකා සුගර් කම්පැනි එක බැලුවොත් ණය තියෙනවා මිලියන 11165ක. රාජ්‍ය වැවිලි සංස්ථාව බැලුවොත් ණය තියෙනවා මිලියන 3216ක. අපි මිල්කෝ ආයතන බැලුවොත් ණය තියෙනවා මිලියන 15096ක. ඒ අලංක බැලුවොත් බිලියන 340ක ආසන්න ණයක් තියෙනවා. මම ගොඩක් කියවන්න යන්නේ. කොහොමද තියෙන්නේ? විශාල ණය බර වලින් පෙළුණු වාර්ෂික විශාල පාඩු ලබන රාජ්‍ය ආයතන සමූහයක් අපිට ලැබෙනවා. උපයා ගන්න ආදායම මා කලින් කියලාද ශීර්ෂ පාඨයන්ට පමණක් ප්‍රමාණවත් වෙන ආදායම සහිත රාජ්‍යයක් අපිට ලැබෙනවා. ආදායම ඊට 14 ලක්ෂ කේන්ද්‍රගත වුණු රාජ්‍යයක් අපිට ලැබෙනවා. ආර්ථිකයට දායකත්ව වෙන කණ්ඩායම් ඊට කුඩා කණ්ඩායමක් අතර සංකේන්ද්‍ර වුණු රාජ්‍යයක් අපිට ලැබෙනවා. උදාහරණයකට ගත්තොත් අපේ අපනයන ආදායම 90ක් උපයන්නේ අපනයනකරුවන් 10%ක්. අපේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ආදායම් 69කට ආසන්න ප්‍රමාණයක් ලබා දෙන්නේ ෆයිල් 600කට විතර ආසන්න ප්‍රමාණයක්. ඒ කියන්නේ මොකක්ද? ආර්ථික ඉතාමත් කුඩා කණ්ඩායමක අතර සංකේන්ද්‍ර වුණු ආර්ථිකයක්. අනිත් පැත්තෙන් ලෝකයේ හැම අපි බංකොලොත් භාවයට පත්වෙච්ච රාජ්‍යයක්. ණය මුදලක් ගන්න බැරි බැංකු පද්ධතිය කෙරෙහි විශ්වාසය බිඳ වැටුණු රාජ්‍ය මූල්‍ය තත්ත්වයන් පිළිබඳව අවිශ්වාසය ගොඩනැගුණු රාජ්‍ය. දැන් මොකද එනම් පළමු කරන්න ඕන? පළමු කළ යුතු වන්නේ ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කර ගැනීම. ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කර ගැනීමකින් තොරව අපි හැරවුම් ගන්න සූදානම් නැහැ, මතක තබා ගන්න. ආර්ථික ස්ථාවරභාවයක් ඇති නොකොට ඇති කරන සියලු හැරවුමක්ම නරක ප්‍රතිවිපාක ගෙනත් දෙනවා. අපි ඉතා පැහැදිලිව අපේ මැතිවරණ ව්‍යාපාරය තුළ අපි අපේ ආර්ථික ස්ථාවර කර ගැනීම සඳහා අපේ ප්‍රමුඛතාවය යොදවන බව අපි පෙන්නුම් කරා. නම් ආර්ථික ස්ථාවරභාවය අපි එනකොට අපි එකඟද නැද්ද, හොඳද නරකද වෙන සංවාදයක්. අපි එනකොට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක අවුරුදු 4ක විස්තීර්ණ ණය ප්‍රෝග්‍රෑම් එකක් කරලා වැඩසටහනක් ඇතුළත අපි ඇතුල් වෙලා තිබුණා. දැන් ඔබ කියන අපි හැරවුම ගන්න නම් මොකද කරන්න ඕන? අපිට පාරවල් දෙකක් තීරලා තිබුණා. එක්කෝ එම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක තියෙන විස්තීර්ණ ණය පාසුකම් වැඩසටහන ඉදිරියට යන්න ඕන. එහෙම නැත්නම් අත්හරින්න ඕන. ඔබ බලාපොරොත්තු වෙන අත්හැරීම. මතක තබා ගන්න. හරිද? ඒ උගුලේ අපි වැටෙන්නේ නැහැ. ඒවා උගුල්. හරිද? අපේ අපේක්ෂාව මොකද අපි දන්නවා. අපේ ආර්ථිකයේ තිබෙන තත්ත්වය අනුව අපි කුඩා ප්‍රමාණයකින් කරගන්න අත්වැරදීම බරපතල විනාශකාරී අත්දැකීම් ගෙනත් දෙනවා. මොකද එහෙම ආර්ථිකයක් මේක. ඔගොල්ලෝ මහතුරු පාලනය කරපු රට හොඳයි මේක. අපි පාලනය කරපු රට නෙමෙයි. ඔගොල්ලෝ පාලනය කරපු රට. ඔගොල්ලෝ පාලනය කරපු රට ආර්ථිකයේ කුඩා අත්වැරද්දක් බරපතල ගණයේ ප්‍රතිවිපාක රටටත් ආර්ථිකයටත් උරුම කර දෙන ආර්ථිකයක් අපිව හිමි තිබෙන්නේ. ඒ නිසා ආණ්ඩුවක් හැටියට අපිට ඔගොල්ලෝ බරපතල වැරදි කරලා බරපතල විනාශයන් කරලා ඇති කරපු ආර්ථිකය යලි ස්ථාවරභාවයට අත්පත් කර ගැනීමේදී අපේ වගකීම තමයි කුඩා ප්‍රමාණිකවත් වරදා ගැනීමක් නොකර ගැනීම. හරිද? අපි ඒක කරලා තියෙනවා.
නිසා අපේ පළමු අභිප්‍රාය වුණේ කොතනද? පළමු අභිප්‍රාය වුණේ ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කර ගැනීම. අද කාට හරි කියන්න පුළුවන්ද ආර්ථික අස්ථාවරභාවයක් තියෙනවා කියලා? නෑ. අපි විශාල ප්‍රයත්නයක් දරුවා මේ ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කරගන්න. අපි නොවැම්බර් මාසයේ 21 වෙනිදා තමයි කැබිනට් මණ්ඩලය පිහිටෙව්වේ. පූර්ණ වශයෙන් අපි ආණ්ඩුවක් හදන්නේ ජනාධිපති ධූරය, පාර්ලිමේන්තු බලය, කැබිනට් මණ්ඩලය නොවැම්බර් මාසයේ 21. අද මාර්තු මාසයේ 21. මාස 4යි. මේ මාස 4 ඇතුළත අපි ඉතාම සතුටු වෙනවා. අපිට සුබවාදී අනාගතයකට යා හැකි කියන විශ්වාසයක් ගොඩනැගෙන තරමේ ස්ථාවරභාවයක් අපි මේ මාස 4 ඇතුළත මේ රටේ නිර්මාණය කරා. මම එකින් එක කියන්න. පළවෙනි එක. අපි නිල වශයෙන් දෙසැම්බර් මාසයේ 21 වෙනිදා බංකොලොත්භාවයෙන් නිදහස් වුණා. නිල වශයෙන්. මොකද්ද? අපි පහුගිය දෙසැම්බර් මාසයේ 21 වෙනිදා දක්වා ණය පැහැර හරින ලද රාජ්‍යයක්. අපි ගත්තු ණය ගෙවන්නේ නැහැ කියලා පැහැර හරපු රාජ්‍යයක් දෙසැම්බර් මාසයේ 21 වෙනිදා දක්වා. දෙසැම්බර් මාසයේ 21 පසුව ඒත් අපි ණය ගෙවන්නේ නැහැ. හැබැයි ණය නොගෙවීම පිළිබඳ එකඟතාවයට ආපු රාජ්‍යයක්. වෙනසක් නැද්ද? බලහත්කාරයෙන් ඒකපාර්ශවීය ගත්තු ණය ගෙවන්නේ නැහැ කියන රාජ්‍යක සිට ණය ගත්තු අයත් ණය දීපු අයත් එක්ක එකඟතාවයකට ආපු රාජ්‍යයක්. ස්ථාවරභාවය. එකඟතාවය 2028 ති අපි ඔබගේ ණය ගෙවන්නේ නැහැ කියලා එකඟතාවයකට අවිලා තියෙනවා. ඒකද මොකද්ද? දෙසැම්බර් මාසයේ 21 වෙනිදා තමයි අපි නිල වශයෙන් අපේ බංකොලොත්භාවයෙන් අපි නිදහස් වුණේ. ඒ අනුව මොකද්ද උනේ? බංකොලොත්භාවයෙන් නිදහස් බංකොලොත්භාවයට පත්වීම නිසා අපිට විශාල හානියක් සිදු වී තිබෙනවා. මම ඔබට කියන්නම් කඩවත මීරිගම අධිවේගී මාර්ගයේ කොටස. ඒකට අපි චීනයේ එක්සිම් බැංකුවෙන් තමයි ණය ආධාර ලබා දුන්නේ. අපි කොන්ත්‍රාත් සමාගම තවත් චීන සමාගමකට කොන්ත්‍රාත්කරුවෙකුට වැඩ කරා. අපි ණය දෙන්න ගත්තු ණය ගෙවන්නේ නැහැ කිව්වට පස්සේ මොකද උනේ? චීන එක්සිම් බැංකුව ඉතුරු ණය දුන්නේ නැහැ ව්‍යාපෘතිය කරන්න. එතකොට අපි කොන්ත්‍රාත්කරුවත් එක්ක ගිවිසුමක් තියෙනවා. ඔබ ඉදි කරන්න අපි සල්ලි ගෙවන්නම් කියලා. හැබැයි අපිට සල්ලි ගෙවන්න නැතුව යනවා. අවුරුදු 3කට වඩා වැඩි කාලයක් මීරිගම කඩවත කොටසේ ඉදිකිරීම නතර වෙනවා. ඉදිකිරීම නතර වීම නිසා අද ඉදිකිරීම සමාගමට ගෙවන්න ඕන වන්දිය ගණනය කරලා තියෙනවා බිලියන 56. බිලියන 46ක්. බිලියන 46ක්. කුමක් නිසාද? බංකොලොත්භාවයට පත්වීමේ ප්‍රතිවිපාක හේතු කොටගෙන අපිට එක්සිම් බැංකුවේ ණය ලබා දෙන්නේ නැහැ. ණය ලබා නොදීමේ හේතු කොටගෙන කොන්ත්‍රාත්කරුවට කොන්ත්‍රාත් එක ඉදිරියට ගෙන යන්න බෑ. ඌ අපෙන් ක්ලේම් කරනවා බිලියන 46ක්. බංකොලොත්භාවී ප්‍රතිවිපාක. කටුනායක එයාපෝට් එක ගුවන් තොටුපළ පුළුල් කිරීමේ ව්‍යාපෘතිය. බංකොලොත්භාවය වගේම තවත් සාධක ඔයගොල්ලෝ ප්‍රසිද්ධ සාධක. හේතු කොටගෙන ව්‍යාපෘතිය නතර වෙනවා. 2023 එම ව්‍යාපෘතිය අවසන් වීමට නියමිතව තිබුණා. හැබැයි අද මම හිතන්නේ නැවත ව්‍යාපෘතිය ආරම්භ කරන්න ඩොලර් මිලියන 2028 වෙනවා අවසන් කරන්න. ඒත් එදා අපි හැදුවට වඩා ඩොලර් මිලියන 50-100ට අතර වැඩි වැඩි ප්‍රමාණයක් අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මොකද්ද? බංකොලොත්භාවයේ ප්‍රතිවිපාක ජපන් රජය විසින් අනුගමනය කරමින් තිබුණු ව්‍යාපෘති 11ක් නතර වුණා. හැබැයි දෙසැම්බර් මාසයේ 21 වෙනිදා අපි නිල වශයෙන් බංකොලොත්භාවයෙන් නිදහස් වුණා. ජපන් රජය එම ව්‍යාපෘති 11ම යලි ආරම්භ කරන්න තීරණය කරා. ඒක ස්ථාවරභාවය පිළිබඳ සංඥාවක්. චීන රජය විසින් අපිට ලබා දීලා තිබෙන ව්‍යාපෘති මා කිව්ව අධිවේගී මාර්ගය ඇතුළු සියල්ල නතර වුණා. විශාල වන්දි මුදලක් අපිට ගෙවන්න තිබෙනවා ඒ වෙනුවෙන්. නැවත අපි චීන සංචාරය සමග චීනත් අපි චීන සමග එකඟතාවයට ආවා.
නතර වී තිබෙන ව්‍යාපෘති යළි ආරම්භ කරන්නත් අලුත් ව්‍යාපෘති ඇතුළු ව්‍යාපෘති 76ක් යළි ලංකාවේ ආරම්භ කිරීම සඳහා අපි එකඟතාවයකට ආවා. ස්ථාවරභාවයේ සංඥාව මම කියනවා 2022 පස්සේ අපේ රටේ ආරම්භ කරපු එක අලුත් ව්‍යාපෘතියක් කියන්නේ එකක් මුකුත් නෑ. කඩාවැටු රාජ්‍යයක්. ඒකයි දුන්නේ. එහෙම රාජ්‍යයක් ලැබෙන්නේ. ඉන්දියානු රජය සාසි විදුලි බල මණ්ඩලය අතර එකඟතාවයක් අපි ආවා සාම්පූර්ණ වල බලාගාර ඉදි කරන්න. ශ්‍රී ලංකා විදුලි බල මණ්ඩලයට 50%කුත් ඉන්දියානු සමාගමට 50%කුත් අයිති ඒකාබද්ධ සමාගම පිහිටවනු ඒකාබද්ධ සමාගම විසින් සාම්පූර්ණ වල මෙගාවොට් 120ට ආසන්න විදුලි බලාගාරයක් ඇති කරනවා. ඒක නිෂ්පාදනය කරන විදුලිය විදුලි බල මණ්ඩලෙ මිලදී ගන්නවා. අපි විදුලි බල මණ්ඩලයේ මිලදී ගැනීම මෑත කාලේ සූර්ය බලයෙන් නිෂ්පාදනය කරන විදුලි ඒකකයක් මිලදී ගන්න අඩුම මිලට ඩොලර් 7.97ට මිලදී ගන්න මිලදී ගැනීමේ ගිවිසුම අපි අත්සන් කරා. ස්ථාවරභාවය බංකොලොත් වෙච්ච රාජ්‍යයකට ඉන්නේ නෑ මතක තබා ගන්න. කවුද බංකොලොත් වෙච්ච රාජ්‍යයකට ආයෝජන අරගෙන ඉන්නේ? අන්නේම සාම්පූර්ණ බලාගාර ඉදිකිරීම මේ මාසේ පෙබරවාරි මේ සමාන අප්‍රේල් මාසේ 5 වෙනිදා ඒ සඳහා ඉන්දියානු අග්‍රාමාත්‍ය මෝදි අගමැතිතුමාගේ පැමිණීමත් සමග අපි ඒක ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. ස්ථාවරභාවය එම රටක ස්ථාවරයි. මට කියනකො පෞගේ අවුරුදු 2-3 අතරේ ප්‍රබල රාජ්‍ය නායකයෙක් ලංකාවට ආවද කියලා? එන්නේ බංකොලොත් විතර රටවල්. අද ස්ථාවරභාවයේ සංඥාව අපි දීලා තියෙනවා. ඒ වගේම අපි මේ මාස දෙකක් මේ ආසන්න කාලයක් ඇතුළත අපි සියඹල ආණ්ඩුවේ නව සූර්ය බලාගාරයකුත් මන්නාරමේ නව සුළං බලයෙන් නිෂ්පාදනය කරන මෙගාවොට් 50ක බලාගාරයකුත් ආරම්භ කරනවා. ඔක්කොම ප්‍රදානය කරලා අවසන්. ස්ථාවරභාවය. එනිසා ස්ථාවරමින් තිබුණු රටක් ඒ සාධක වලින් පෙන්눔 කරන්න මොකද්ද අපි ස්ථාවරභාවයට ගෙනල්ලා තිබෙනවා. ව්‍යාපාරිකයන්ට ආයෝජකයන්ට විදේශ මූල්‍ය සමාගම් වලට අපේ ඩොලරය ගැන තිබුණු විශ්වාසය මොකක්ද? ඩොලර් හංගගෙන තියාගෙන ඉන්නවද? බැංකුවට ගිහලා මාරු කරනවද? කියලා අවිනිශ්චිත තත්ත්වයක් තිබුණා. ස්ථාවර නැහැ අපේ මුදල් ඒකක. නිරන්තරයෙන් උච්චාවචන වෙන මුදල් ඒකකයක් තියෙනවා. අපි මේ මාස 4 ඇතුළත අපේ රටේ ඩොලරය රුපියල් 300ට ආසන්න ප්‍රමාණයෙන් ස්ථාවර කළා තියෙන අඛණ්ඩව. මේක අවුරුදු 3කට පසු ඇති වී තිබෙන තත්ත්වයක්. හොඳ නැද්ද ඒක? මම අහන්න හොඳ නැද්ද? අවුරුදු 3කට පසුව ලංකාවේ පළමු වතාවට මාස 4කට ආසන්න කාලයක එක දිගට ඩොලරයට සාපේක්ෂව රුපියල යගය ස්ථාවර මට්ටමකට අපි ගෙනලා තියෙනවා. ස්ථාවරභාවය. ලෝකේ රේටින් සමාගම් විසින් අපේ රට විශාල ණය අවදානම් රාජ්‍යක සිට ණය අවදානම අඩුවෙන් තිබෙන රාජ්‍ය දක්වා අපේ රේටින්ස් වලින් උසස් කරලා තිබෙනවා. අපි ස්ථාවරභාවයට ගෙනලා තිබෙනවා. හොඳ නැද්ද? ඊළඟ ගත්තොත් අපේ බැංකු පද්ධතිය කෙරෙහි තිබුණු විශ්වාසය බිඳ වැටලා තිබුණා. අපේ බැංකු පද්ධතිය කෙරෙහි ජාත්‍යන්තර මූල්‍ය සමාගම්වල විශ්වාසය යලි තහවුරු කරලා තිබෙනවා. විශ්වාසය ගොඩනගලා තිබෙනවා. විතරක් නෙමෙයි බැංකු පොලි අනුපාතිකය තනි ඉලක්කමට දීර්ඝ කාලයක් තිස්සේ තිබුණා. මේ බැංකු පොලි අනුපාතික තනි ඉලක්කමක රඳවා ගන්න ඕන කියලා. මේ සමත් වී තිබෙනවා. තනි ඉලක්කමක බැංකු පොලි අනුපාතික රඳවාගෙන ඉන්නම සඳහා අපි සමත් වී තිබෙනවා. උද්දමන යම් අවගමන තත්ත්වයක් තිබෙනවා. ඒක හොඳ තත්ත්වයක් නෙවෙයි. නමුත් ඉතා සීඝ්‍රස උද්දමන ඉහළ යමින් තිබුණු රාජ්‍යයක් මේක. 70කට ගිය උද්දමනය මතක තබා ගන්න. ඔය මහතුරු නෑ අද පාර්ලිමේන්තුවේ. තාත්තලා බාප්පලා රට පාලනය කරපු හැටි කියන්න මට. 70කට ගිය අපේ රටේ උද්දමනය ලංකා ඉතිහාසයේ පළමු වතාවට අද අවදමනකාරී තත්ත්වයක් නිර්මාණය වී තිබෙනවා. ඒකත් ආර්ථිකට හොඳ තත්ත්වයක් නෙවෙයි. අපි මේ අවුරුද්දේ මැද භාගය වෙනකොට අපේක්ෂා කරනවා ඒ යම් ධන උද්දමනයක් දක්වා පරිවර්තන වෙවි කියලා.
අවදමනේ ඒ තරම්ම හොඳ තත්ත්වයක් නෙවෙයි ආර්ථිකයකට. ඒක අපි හිතන්න ගෙනත් තියෙනවා. ඒ විතරක් නෙවෙයි. විදේශ විශේෂම ගත්තොත් විදේශ සංක්‍රාම. විදේශගත ශ්‍රී ලංකිකයන් අපිට සංක්‍රාම. පෞද්ගලික මාස දෙකේ මෑත ඉතිහාසයේ ගත්ත වැඩිම විදේශගත ශ්‍රමිකයන්ගේ මුදල් ප්‍රමාණය ගලාගෙන අවිලා තිබෙනවා. පෞද්ගලික මාස දෙක ඇවිල්ලා තිනවා මිලියන 1121ක්. ආර්ථිකය පිළිබඳ විශ්වාසය ඩොලරයට හෙට මොකක් වෙයිද අනිද්දා මොකක්ද වෙයිද කියලා බලන් ඉන්න ඕන. මුදල් ලෙවල ව්‍යාපාරයක් පටන් ගන්න බැරි තත්ත්වයක් නම් තිබෙන්නේ. ඔවුන් මුදල් ලෙවන්නේ කණ්ඩ බොණ්ඩ විතරයි. ඩොලරය පිළිබඳ අවිනිශ්චිතභාවයක් නම් තිබෙන්නේ. විදේශගත ශ්‍රමිකයන් මේ මොහොතේ ජීවත් වීම සඳහා විතරයි ලංකාවට මුදල් ලෙවන්නේ. හැබැයි මේ මාස දෙකේ ඩොලර් මිලියන 1121ක් ලැබිලා තිබෙනවා. ඒකෙන් පෙන්눔 කරන්න යන කවරක්වත් නෙවෙයි මේ ආර්ථිකය පිළිබඳ තියෙන විශ්වාසය තහවුරු වෙමින් තිබෙනවා. ඒ විතරක් නෙවෙයි සංචාරකයන් ගමන ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා. සංචාරකයන්ගේ ඉතාමත් හොඳ පැමිණීමක් වාර්තා වෙලා තිබෙනවා. මේ මාර්තු මාසේ 17 වෙනිදා වෙනකොට 6,10,000ක් ඉක්මවන ලද සංචාරකයන් ප්‍රමාණයක් ලංකාවට ඇවිල්ලා තියෙනවා. අපි හිතනවා අපි ඔබට එක සහතිකයක් දෙන්නම්. මේක මේ අවුරුද්ද ලංකා ඉතිහාසයේ වැඩිම සංචාරකයන් එන වසර බවට පත් වෙනවා. ලංකා ඉතිහාසයේම සංචාරකයන් වැඩිම වසර බවට පත් වෙනවා. ඉතින් මේක ආර්ථිකය මෙහෙම නෙවෙයි යන්න ඕනකම තිබෙන්නේ. ඒ විතරක් නෙවෙයි අපේ ආදායම ඉලක්ක මතක ඇති මේ පාර්ලිමේන්තුව ඕනතරම් අපි දැකලා තිබෙනවා. ඇස්තමේන්තුගත ආදායමයි සත්‍ය ආදායමයි අතර තිබුණු වෙනස්කම් 20-25 වෙනස්කම් තිබුණා ඇස්තමේන්තුගත කරලා ආදායමයි සත්‍ය ආදායමයි අතර. හැබැයි අපි ස්තුතිවන්ත වෙන්න ඕන 2024 ඇස්තමේන්තු ආදායම ඊට සමාන ආදායමක් රේගු දෙපාර්තමේන්තුව විසින් අපිට ලබා දුන්නා. අපේක්ෂා කරලා ආදායමට සමානම ආදායම. රුපියල් බිලියන 35ක වගේ වෙනසක් තමයි දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ආදායම බවට පත් වුණා. ඒ කියන්නේ 99කට ආසන්න ප්‍රමාණයකින් ඇස්තමේන්තුගත කරපු ආදායම සත්‍ය ආදායම බවට පරිවර්තනය කරගන්න සමත් වුණා. හොඳ නැද්ද? ආර්ථිකයක් හොඳ නැද්ද? ආර්ථිකයක් හිම තමයි යන්න ඕන. ඉස්සර බොරු ඉලක්කම් තියෙනවා. ඇස්තමේන්තු කියලා හදනවා. හැබැයි තත්ත්වය ඊළඟ මහ බැංකු වාර්තාවෙන් කියන මොකක්ද ඇත්ත කියලා. අප ඔබට කියන්න කැමතියි. දේශීය ආදායම් දෙපාර්තමේන්තුව මේ මාර්තු මාසේ 17 වෙනිදාට අපි අපේක්ෂා කරේ අපේ ඇස්තමේන්තුගත ආදායම IRD කේ අපි අපේක්ෂා කරේ බිලියන 356යි. හැබැයි මාර්තු 17 වෙනිදාට ඇවිල්ලා තිනවා බිලියන 438ක්. අපේක්ෂා කරන ආදායමට වඩා වැඩි ආදායමක් මේ මාස කිහිපය තුළ අපි අරන් තිනවා. ඒ වගේම ජනවාරි මාසේ කස්ටම් එකේ රේගු දෙපාර්තමේන්තුවේ ආදායමත් අපි ඇස්තමේන්තු කළ ආදායමට වඩා වැඩියෙන් අත්පත් කරගෙන තියෙනවා. ඒවා ආර්ථික ස්ථාවරභාවයෙන් පිළිබඳ සංඥා. ආර්ථික සැතා හොඳින් කළමනාකරණය කරමින් ඉදිරියට යනවා කියන සංඥා. නැත්නම් මේ පාර්ලිමේන්තුව ඕනතරම් බලන්න පරණ පොත් අවුස්සලා. අර ලොකු පොත් තියෙන පාර්ලිමේන්තුව. ඇස්තමේන්තුගත ආදායම සහ තත්ත්‍ය ආදායම 20-25 වෙනස්කම් තිබුණා. අපි ඉතාමත් සමීප තැනට ගේනවා. අපි විශාල අපේක්ෂාවක් තියෙනවා. මේ අවුරුද්දේ අපේක්ෂා කරන ලද ආදායමට වඩා වැඩි ආදායමක් ලබා ගැනීම වෙනුවෙන් අපි පොරබදනවා. මේ ස්ථාවරභාවය අවශ්‍යයි. මේ ස්ථාවරභාවය අත්පත් කරගන්න නැතුව ආර්ථික විශාල හැරවුම් ගන්න බෑ. කඩාවැටුණු ආර්ථිකයක අර්බුදකාරීන් තියෙන ආර්ථිකයක කොහොමද හැරවුම් ගන්නේ? එනිසා අපේ පළමු ප්‍රයත්නය මේ ආර්ථිකය ඉතාමත් ශක්තිමත් ස්ථාවරභාවයකට ගෙනීම. පෞද්ගලික ව්‍යවසායකයන්ට අපි පිළිබඳවත් අපේ ආර්ථිකය පිළිබඳවත් අවිශ්වාසයක් තිබුණා. අපි දන්නවා. හැබැයි අපේ ආර්ථිකයේ සම්බන්ධ වුණු කණ්ඩායම්වල විශ්වාසය තහවුරු කරගන්න නැතුව ආර්ථික ඉදිරියට යන්න බෑ. අද අපේ ආර්ථිකයේ ව්‍යවසායකයන්ගේ, කර්මාන්තකරුවන්ගේ, බැංකු පද්ධතියේ, ජාත්‍යන්තර මූල්‍ය සමාගම්වල විදේශ ආයෝජකයන්ගේ විශ්වාසය සහිත ආර්ථිකයක් ඕන. එහෙම නැතුව හැංගීමට ආර්ථික පාලනය කරන්න බෑ.
දත්ත මත දත්ත ඇති කර ගන්නා ලද විශ්ලේෂණ මත ඒ විශ්ලේෂණ මතින් ගනු ලබන නිගමනයන් මත අපි ආර්ථිකයක් හසුරුවමින් තිබෙනවා. මම දන්නවා මෝටර රථ ආනයනය කිරීම පිළිබඳ ප්‍රශ්නයේදී විශාල අවදානම් සහිත තීන්දුවක් මම නිකන් නෙවෙයි කියන්නේ. 2018 අපි මෝටර රථ ආනයනය කරලා තිබුණා ඩොලර් මිලියන 1950ක 2018 දී. අපි අවුරුදු 5ක් වාහන ආනයනය කරලා තිබුණේ. අපි නැවත වාහන වෙළඳපොළ විවෘත කිරීම අපේ ආර්ථිකයට අපේ ඩොලරයට දරා ගන්න බැරි තෙරපුමක් කීමේ අනතුරක් තිබුණා. වහන්න ලේසි අරින්න අමාරුයි. මතකද? වහන්න ලේසි. අද ගැසට් එකක් ගන්න වාහන ගේන්නේ කියලා මුකුත් වෙන්නේ. හැබැයි විවෘත කරන්න දැඩි අවදානම් සහිත පරිස්සම්කාරී තීන්දුවක් විවෘත කිරීම. මොකද අපිට ඇතිතරම් ඩොලර් තියෙන ආර්ථිකයක් නෙවෙයි. අපේ ඩොලරයේ මත අපි අපේක්ෂා නොකරන තෙරපුමක් ආවොත් නැවත ආර්ථික විශාල අර්බුදයක් නිර්මාණය වීමේ අනතුරු අපිට තිබුණා. අප මොකද කරේ? ඉතා හොඳින් දිනපතා මතක තබා දිනපතා අධ්‍යයනය කරමින් ඊයේ වෙනකොට අපි LC ඕපන් කරලා තියෙනවා ඩොලර් මිලියන 207ක. අද තව පොඩ්ඩකින් අද කීයද කියලා බලමින් අපි අපේක්ෂා කරන අපි ඉලක්කයක් තියෙන මෙච්චර ඩොලර් ප්‍රමාණයක් මේ අවුරුද්ද අපිට වාහන ආනයන සඳහා දරාගත හැකියි කියලා. අන්නේ අපි අපේක්ෂා කරන ඩොලර් සීමාව ඇතුලේ වාහන ආනයන රඳවාගන්නේ කොහොමද? ඔබට විවෘතව කියන්නම්. අපේක්ෂා කරන ඩොලර් ප්‍රමාණය ඇතුලේ වාහන ආනයන රඳවා ගැනීම පමණක් නෙවෙයි ඒ ප්‍රමාණය ඇතුලේ අපේ ආදායමත් අපි අපේක්ෂා කරලා තියෙනවා. ඒ නිසා අපි මේක මෙතෙන්ට සමපාත කරගන්නම ඕන. මේක ඉක්මවා ගියොත් ඩොලර් වල අර්බුදයක් ඇති වෙනවා. මේක පහළට වැටුණොත් ආදායම වල අර්බුදයක් ඇති වෙනවා. අපි මොකද්ද කරන්නේ? දිනපතා සමාලෝචනය කරමින් මේ ඉලක්කය කරා මෙහෙවීමට අපි සැලසුම් කරමින් තිබෙනවා. එහෙමයි ආර්ථිකයක් ස්ථාවර කරන්න. මම නැවත කියන්නේ මේ විවෘත කිරීම ඉතාමත් අවදානමක් තිබෙන අවධානයෙන් ගත යුතු විවෘත කිරීම අපි කරමින් තියෙනවා. කාට හරි දැන් ප්‍රශ්න ඇතිද එතන? මතක තියාගන්න. අපි තාමත් සැලසුමද මම නැවත කියන්නේ. අපි විශාල ප්‍රයත්නයක් දරමින් තිබෙනවා මේ ආර්ථිකයේ ස්ථාවරභාවය නිර්මාණය කරන්න. මම ඔබලට එකක් කියන්නම්. ඕනතරම් දේශපාලනය කරන්න. ආර්ථිකය අස්ථාවර වීම සඳහා අවශ්‍ය වෙන බොරු අසත්‍ය කරුණු සමාජගත කරන්න එපා. හරිද? සමහර අයට ඔබගේ ආර්ථික විශේෂඥයින් ලෙස නාමකරණයන් තියෙනවනේ. හරිද? මම දන්නේ නාමකරණ ඇතිද? ඒ වගේ අය විසින් කරන ප්‍රකාශයන් හොඳට මතක තියාගන්න වගකීම් සහිත ප්‍රකාශයන් බවට පත් විය යුතුයි. එවැනි ප්‍රකාශයක් යලි අපේ රටේ මූල්‍ය වෙළඳපොලේ විශාල අස්ථාවරභාවයක් නිර්මාණය කළ හැකියි. ඒ නිසා අපි හැමදෙනාම අපි හිතනවා නම් මේ ආර්ථික ස්ථාවර කර ගැනීම ඒක ආණ්ඩුවක් හැටියට අපේ විතරක් වගකීමක් නොවේ. මේ ආර්ථික ස්ථාවර කර ගැනීම පුරවැසියන් ලෙස ඒ වගේම මහජන නියෝජිතයන් ලෙස අපි හැමදෙනාගේ වගකීමක්. අපි දේශපාලන පිටිය ඕනතරම් කණ්ඩු වෙමු. ඕනතරම් එකිනෙකාට අවශ්‍ය වෙන ප්‍රහාරයන් එල්ල කරගමු. හැබැයි මම ඔබෙන් ඉල්ලා හිටනවා ආර්ථිකය පිළිබඳ අවදානම් සහිත අසත්‍ය කරුණු සමාජයට ඉදිරිපත් කරන්න එපා. හෙටය කොටස් වල බලපෑමක් ඇති කළ හැකි. හෙටයක අපේ බැංකු පද්ධතිය කරේ විශ්වාසයට බලපෑමක් ඇති කළ හැකි. හෙට අපේ රට දිහා බලාගෙන ඉන්න ආයෝජකයන්ට අවිශ්වාසයක් නිර්මාණය කළ හැකි. එයි හින්දා හොඳින් සුමටව ගලාගෙන යන ආර්ථිකයේදී ප්‍රකාශ වලට බරපතල භාවයක් ඉන්නේ නැහැ. හැබැයි කඩාවැටුණු ආර්ථිකයක නැවත ඊටමත් ප්‍රවේශමින් ස්ථාවරභාවය නිර්මාණය කරමින් තිබෙන ආර්ථිකයකට සැකය හදන්න එපා. පළමු සැකය තිබෙනවා නම් අපි හම්බෙලා කතා කරන්න. සැකයක් තියෙනවා නම් කොතනක හරි අපිට හම්බෙලා කතා කරන්න. කතා කරලා ඒ සැකේ නිරවුල් වෙන්නේ නැත්නම් එළියට කියන්න. සැක මත කරුණු අවිචාරාත්මක එළියට කියන්න එපා. සැක ඇතන ඕන වෙලාවක මේ අපි දන්න අය මේ අපි වෙනා වගේ එහෙම නෙවෙයි අපි දන්නේ මේකට වාඩි වෙලා හිටපුවා එකට මූණු එකට නේද එහා පැත්තේ බංකුවල වාඩි වෙලා හිටපුවා අය. ඒතර ඕන වෙලාව
මෙව සැකයක් තිබෙනවා අපි ගන්න මෙතන සැකයක් තියෙනවා. අපි ඒක කියන්නම්. හැබැයි සැකය සහිතව අවදානාත්මක කරුණු එළිය කියන්න එපා. ඒක අපේ රටේ ආර්ථිකයේ මේ වෙලාවේ ස්ථාවර කර ගැනීම සඳහා දරන ප්‍රයත්නයට විශාල බලපෑමක් ඇති වෙන නිසා අපි හැමදෙනාම වගකීම යුතු හැසිරිය යුතු වෙලාවක් මේ ආර්ථික ස්ථාවර කිරීම සඳහා දරන ප්‍රයත්නය සාර්ථක කර ගැනීම සඳහා. ඊළඟ විශේෂම ගත්තොත් මේ ආර්ථික ස්ථාවර වන තෙක් අපිට පුරවැසියන්ගේ ජීවිත ඒ විදිහට මයාලේ ගලාගෙන යන්න ඉඩ දෙන්න බෑ. අපි ක්‍රමානුකූල අපේ රටේ නිෂ්පාදන ඉදිරි ගන්වා ගැනීම සඳහා සාමාන්‍ය ජනතාවගේ ජන ජීවිතය සුරක්ෂිත කර ගැනීම සඳහා අවශ්‍ය සහන ලබා දිය යුතුයි. ඒ අනුව අපි එනකොට පොහොර හෙක්ටයාර එකක් සඳහා තිබුණු රුපියල් 15000යි අපි ඒක 25000 දක්වා වැඩි කරා. මාර යටකී ආර්ථික තත්ත්වය හමු වෙමු හොඳයි. පෞගේ කැබිනට් මණ්ඩලය අපි තීන්දුවක් ගත්තා කුඹුරුවල වගා කරන අතිරේක භෝග සඳහා රුපියල් 15000ක පොහොර සහනාධාරයක් ලබා දෙන්න. මීට කලින් තිබුණු කුඹුරු වගාවන් සඳහා විතරයි කුඹුරුවල වගා කරන අතිරේක භෝග සඳහා අපි පොහොර සහනාධාරය ලබා දෙනවා. ඒ වගේම අස්සසුම මේ මා දැක්කා පෞගේ ඉස්සලා മന്ത്രിවරයෙක් මේගොල්ලෝ බලා ගන්න ඕන. අස්සසුම දෙන කොටස් දෙකකට තිබුණේ. එක කණ්ඩායමකට 8500ක් ලබා ගන්න අනිත් කණ්ඩායමට 15000 ලබා ගන්න. අපි ආවික සමුගත කරේ 8500 ලබා ගන්න කණ්ඩායමේ දීමනාව රුපියල් 10000 දක්වා වැඩි කරා. මේ ජනවාරි මාසෙද 15000 ලබා ගන්න කණ්ඩායම 17500 දක්වා වැඩි කරා. එයි මේ ජනතාව බලා ගන්න ඕන. ඒක අපේ වගකීමක්. ඒක අත්තරින්නේ. ඒ විතරක් නෙවෙයි. දෙසැම්බර් මාසේ 31 වෙනිදා 2024 පවුල් ලක්ෂ 8ක් අස්සසුම වැඩපිළිවෙලින් එළියට වැටෙන්න තිබුණා. ඒකෙන් පවුල් ලක්ෂ 4ක් අපි මාස 4ක් දීර්ඝ කරා. තවල් පවුල් ලක්ෂ 4ක් මාස 12ක් දීර්ඝ කරා. මේ අසීරුතාවමත් තියෙන්නේ. පෞගේ දෙසැම්බර් මාසේ 31 වෙනිදා සිට අස්සසුම ව්‍යාපෘතියෙන් එළියට වැටෙන්න හිටපු පවුල් ලක්ෂ 8ක් යලි අපි අස්සසුම වැඩපිළිවෙලේ රඳව ගන්න තීරණය කරා. මොකද අපි දැක්කා අපි සමීක්ෂණය කරපුවම තේරුණා ආර්ථික ස්වභාව තත්ත්වයට පත් වෙලා නැහැ. ඔවුන් එළියට වැටීම සාධාරණ නැහැ කියලා. මේ තත්ත්වය තුළ ජනතාව බලා ගන්නවා. ඒ විතරක් නෙවෙයි. දැන් මා දන්නවා අපි අධ්‍යාපන උපකරණ මිලදී ගැනීමේදී ප්‍රශ්නයක් මතුවලා තිබුණා. පාසල් නිවාඩු ලැබුණා. අධ්‍යාපන උපකරණ මිලදී ගැනීම සඳහා හැකියාවක් නැති බව තේරුණා. අපි දරුවෙකුට රුපියල් 6000 දෙන්න තීරණය කරා. හැබැයි අපි දන්නවා අපේ ආණ්ඩු ඉලක්කය ආධාර ලැබිය යුතු කෙනා ඉලක්ක කරලා ආධාර ලබා දීම. ඒක තමයි ප්‍රතිපත්ති වෙන්න ඕන. උන්ට ආධාර ලබා දෙන එක හැම කෙනාටම ආධාර ලැබිය යුතු කෙනයි නොලැබිය යුතු කෙනයි ඒ ඔක්කොටම ආධාර ලබා දෙන්නේ නැහැ. ආධාර ලබා දී යුතු ටාගට් කණ්ඩායමක් ඉන්නවා. අපි පාසල් දරුවෝ 14 ලක්ෂ 16කට මතක තබා ගන්න. රුපියල් 6000 දීමනාව ලබා දුන්නා මේ අවුරුද්දේ පාසල් පොත් සහ උපකරණ මිලදී ගන්න. නැත්නම් පළමු වතාවට මේ ආර්ථිකය හොඳින් සුවපත් වෙලා නෙවෙයි. අපි ආර්ථික විශාල පරිවර්තනයක් ඇති කරලා නෙවෙයි තවම. එහෙත් අපි එය බලාගත යුතුයි. ඒ වගේ මේ අයවැය ලේඛනයෙන් මම නැවත කියන්නේ මේව අවධාරණය කළ යුතු නිසා. වකුගඩු රෝගීන්ට පොළොන්නරුවේ ඔබතුමා දන්නවා මාසික ආධාරය තිබුණ රුපියල් 7500යි. මේ අප්‍රේල් මාසේ ඉඳන් ඒක රුපියල් 10000 දක්වා අපි වැඩි කරා. මේ වෙලාවේ. ඊට පස්සේ වැඩිහිටි දීමනාව රුපියල් 3000යි තිබුණේ. ඒක අපි 5000 දක්වා වැඩි කරා. ජනතාව බලා ගන්න. ඒ වගේම අපි ආරම්භයේදීම විශ්‍රාමිකයන්ගේ වැටුප රුපියල් 3000කින් වැඩි කරා. ජනතාව බලා ගන්න. මේ කියවන අපි ජනතාව අත්හැරලා කියලා. නෑ. අපි දන්නවා අපිත් එක අපි අපේ වගකීම් සහිත බැඳීම තියෙන කුමන ජන කණ්ඩායමටද කියන එක පිළිබඳව අවබෝධයෙන් වැඩ කරන දේශපාලන ව්‍යාපාරය. අපේ වගකීම සහ අපේ බැඳීමක් තියෙනවා. ඒ ජනතාව බලා ගන්න ඕන. උන්ට ආර්ථික වශයෙන් ඉදිරියට ගේන්න මම පසු කියන්නම් ඒක. ඒ විතරක් නෙවෙයි. මහ පොළොව ශිෂ්‍යාධාර රුපියල් 7500 දක්වා වැඩි කරා. ශිෂ්‍යාධාර රුපියල් 6500 දක්වා වැඩි කරා මාසික දීමනාව. මා කලින් කියපු ආර්ථික ඇතුළේ මේවා කරන්නේ. ඒ විතරක් නෙවෙයි. අර
ආයතනගත ආයතනවල ජීවත් වෙන දරුවන්ට දෙමව්පිය නැති වීදි දරුවන්ට අපි රුපියල් 5000ක දීමනාවක් දෙන්නත් රුපියල් 3000ක් ඔවුන්ගේ ස්ථාවර ගිණුමක තැන්පත් කරන්නත් අපි තීරණය කරා. රුපියල් 3000ක් දෙන ඔයගොල්ලෝ ස්ථාවර ගිණුමට මාසෙකට වැටෙන්නේ. ඒ අනාථ දරුවන් ඉන්න කඳවුරක දරුවෙක් විවාහ වෙනවා, විශේෂයෙන් ගෑනු දරුවෙක් විවාහ වෙනවා. අපි ලක්ෂ 10ක් ලබා දෙනවා එයාට නිවාසයක් ඉදි කරගන්න. නැත්නම් කොහොම කවුද ඒ දරුවෝ බලාගන්න ඕන? අනාථ කඳවුරක ඉන්නවා, විවාහයක් කරගත්තොත් ඉන්න තැනක් නෑ. හැබැයි අපි ඒ දරුවන්ට රුපියල් 10000ක් ලබා දෙනවා. ජනතාව බලා ගන්න ආණ්ඩුවක් කියන්නේ ඒකයි මේක. ලක්ෂ 10ක් ලබා දෙනවා. ඒ වගේම පෙර පාසල් දරුවන්ගේ රුපියල් 60ක දීපු ආහාර වේල අපි රුපියල් 100 දක්වා වැඩි කරා. ඒ නිසා මම කියන්නේ අර එතුමා කියපු නිසා මතක් කරේ අපි මේ ජනතාවට වගකින්න ජනතාවත් එක්ක බැඳීමක් තියෙන පාලනය. ඊළඟ ප්‍රධාන ප්‍රශ්නේ රාජ්‍ය සේවක වැටුප් වැඩිවීම පිළිබඳව. අපි වැළුව අපේ රාජ්‍ය සේවයේ තියෙන ගැටලු දෙකක් හඳුනාගත්තා. එකක් අපේ රාජ්‍ය සේවකීන් රට අත්හැරලා යන යම් විශේෂ වෘත්තීමේ නිපුණතාවයක් තියෙන කණ්ඩායම් රට ඇතෑරලා යන ප්‍රවණතාවයක් තියෙනවා. එක. දෙක යම් හැකියාවක් වෘත්තීමේ නිපුණතාවයක් තියෙන කෙනෙක් රාජ්‍ය සේවයට ආකර්ෂණය කරගන්න බැරි දුබලතාවයක් තියෙනවා. සාමාන්‍යයෙන් ගත්තොත් අපේ රටේ කුසකර්ම අමාත්‍යාංශය ගත්තොත් එහි ලේකම්වරයා විශාල සේවක සංඛ්‍යාවකට වගේම විශාල ජනතාවකට කාර්යයන් වෙනුවෙන් මැදිහත් වෙන ලේකම්වරයෙක්. හැබැයි යම් සමාගම ප්‍රධාන විධායක නිලධාරිය සමහර සමාගම්වල ප්‍රධාන විධායක නිලධාරිය මිලියන 4-5ක් ගන්නකොට අපේ ලේකම්වරයෙකුට ලැබෙන්නේ සොච්චම් වැටුපක්. අපිට ඉතාම ඒ පිළිබඳ කැපැසිටි එකක් ධාරිතාවක් තියෙන නිලධාර කණ්ඩායම් රාජ්‍ය සේවයට ආකර්ෂණය කරගන්න බෑ. එයි රාජ්‍ය සේව වැටුප් ඉතාමත් පහළ තලයක තිබුණේ. ඒ නිසා රට ඇත්තර යාම සහ හැකියාවන් සහිත කණ්ඩායම් රාජ්‍ය සේවයට ආකර්ෂණය කර ගැනීමේ දුබලතාවයක් තිබුණා. ඒ නිසා අපි කල්පනා කරමු අසීරුතාව මැද්දේ හරි රාජ්‍ය සේවකගේ මූලික වැටුපේ ඉතාමත් දැනෙන වැඩි කිරීමක් කරන්න ඕන කියලා. අපි කරා. මම හමුණා වෘත්ති සමිති ගණනාවක් මේ කාලේ. හැම වෘත්ති සමිතියම කිපි කතාව මොකද්ද? අපි අපේක්ෂා නොකරන ලද මූලික වැටුපේ වැඩිවීමක්. ඔබ හිතුවෙත් නෑ. හරිද? ඒ සේවක හිතුවෙත් මේ මූලික වැටුපේ වැඩිවීමක්. රුපියල් 53000ක වැටුප ගන්න කෙනෙකුගේ වැටුප රුපියල් 94000 දක්වා වැඩි වෙන අවස්ථා. සටන් කරලා ඉල්ලුවේ මෙහෙම මූලික වැටුප වැඩිවීම පිළිබඳ සංවාදයක් තිබුණා. මේක අපිට හරි ලේසි රුපියල් 10000ක් එල්ලගෙන ගියා නම් එල්ලන්න තිබුණා. 25000ක් එල්ලන්න තිබ්බා. හරිද? නමුත් විද්‍යාත්මක ක්‍රමයකට මේ මූලික වැටුප් වැඩි කිරීම පිළිබඳ අපි තීරණයක් ගත්තා. මොකද මේ රාජ්‍ය සේවයට ඒ ධාරිතාව තියෙන කණ්ඩායම් කැඳවන්න ඕන. අද අපිට රාජ්‍ය සේවයට හොඳ ඇකවුන්ටන්ට් කෙනෙක් ගන්න අමාරුවක් තියෙනවා. අපි විශේෂම IT ශාස්ත්‍රය පිළිබඳව අපි අධ්‍යයනය කරමින් යනවා. වෙනම පැකේජ් එකක් අපි දෙන්න ඕන IT ශාස්ත්‍රය මේ රාජ්‍ය සේවයට ගේන්න. එහෙම නැත්නම් බෑ. නිකන් කම්පියුටර් ඔබ නාය විතර ඉඳලා හරියන්න අපි මේ කරන වැඩේට යන්න. මොකද විශේෂ හැකියාවන් ධාරිතාවන් තියෙන කණ්ඩායම් රාජ්‍ය සේවයට කැඳවන්න නම් ඒ රාජ්‍ය සේවය යම් ආකර්ෂණීය වැටුප් තලයක පිහිටවන්න ඕන. අපි ඒ දේ කරා. ඒ කියන්නේ අපි ආකාර කීපයක සහනය. එක අපි ඒගොල්ලන්ට දුන්නා මූලික වැටුපේ වැඩි කිරීමක් කරා. දෙක ඒගොල්ලන්ට අමතර දිනයක වැඩ කරනවා නිවාඩු දිනයක වැඩ කරනවා නම් නිවාඩු දිනයක වැඩ කරන ලැබෙන ප්‍රමාණය වැඩි කරා. දැන් මේ අප්‍රේල් මාසයේ පළවෙනිදාට පෙර මේ කාලේ කවුරු හරි කෙනෙක් නිවාඩු දිනයක වැඩ කරා නම් ඒ නිවාඩු දිනේ වැඩ කරාට වඩා වැඩි වැටුපක් අප්‍රේල් මාසයේ පළවෙනිදාකින් පස්සේ හම්බ වෙනවා. කවුරු හරි කෙනෙක් අමතර රාජකාරී හෝ අමතර කාලයක් වැඩ කරා නම් පැයක් දැන් පැයකට ගෙවන ගානට වඩා වැඩි ගානක් පැයකට හම්බ වෙනවා අප්‍රේල් මාසයේ ඉඳන්. අපි ඒක වැඩි කරා. ඊළඟ වැටුප් වර්ධක කවදාවත් සාකච්ඡාවක් තිබුණේ නැහැ වැටුප් වර්ධක ගැන. සාකච්ඡාවද කවුරුත් කියන්නේ වැටුප් වර්ධක වැඩි කරන්න කියලා. අපි කල්පනා කරා මේ වැටුප් වර්ධිතා සොච්චම් වැටුප් වර්ධකයක් තියෙන්නේ.
අපි තීරණය කරා 80කින් මේ වැටුප් වර්ධකය වැඩි කරන්න. රුපියල් 250ක වැටුප් වර්ධකයක් තියෙන කෙනෙකුට රුපියල් 450ක් ලැබෙනවා. රුපියල් 500ක වැටුප් වර්ධකයක් තියෙන කෙනෙකුට රුපියල් 900ක් ලැබෙනවා. වැඩි කරා. ඒ විතරක් නෙවෙයි. මේ රාජ්‍ය සේවකයන්ගේ සහ පෞද්ගලිකයන්ගේ විශාල දුක් ගැනවිල්ලක් තිබුණා. තමන්ගේ වැටුපෙන් තමට දරා ගන්න බැරි බද්දක් කැපෙනවා කියලා. අපි ලක්ෂේ බදු සීමාව ලක්ෂේ කමාර දක්වා වැඩි කරා. මම දැක්ක ඊයේ කිව්වා 6න් පස්සේ පටන් ගන්නේ 18 කියලා. 6න් පස්සේ පටන් ගන්න ඊළඟ 6 ඊළඟ 18. තේරුණා 6 දෙකක් තියෙනවා. පළමු ලක්ෂ 18 මුළුමනින්ම නිදහස්. ඊළඟ ලක්ෂ පාඩ 6යි. ඊළඟ ලක්ෂ පාඩ 12 තිබුණේ. ඒක 6යි. ඊළඟ ලක්ෂ 5ට 18යි. 6 තිබුණා 12 තිබුණ එකත් 6ට ගෙනාවා. එන පළවෙනි එක ලක්ෂ පාඩ 6යි. දෙවෙනි ලක්ෂ පාඩ 12 තිබුණා. තුන්වෙනි ලක්ෂ පාඩ 18 තිබුණා. අපි මොකද කරේ? පළමු ලක්ෂ පාඩ 6යි. දෙවෙනි ලක්ෂ පාඩ 6යි. තුන්වෙනි ලක්ෂ පාඩ තිබ්බු තැනම. ඒකේ මොකද්ද ප්‍රතිලාභය? ලක්ෂ එකමාරක් ගන්න වැටුප් ගන්න කෙනෙකුට බද්ද 100ක් නිදහස්. ලක්ෂ දෙකක් වැටුප් ගන්න කෙනෙකුගේ බද්ද 72ක් නිදහස්. 36 සීමාව ඉක්මවා යන කෙනෙකුට රුපියල් 20500ක බදු අඩුවීමක් අප්‍රේල් මාසයේ ඉඳන් සිද්ධ වෙනවා. හොඳද? මත තබගෙන ඒ වෙනුවෙන් රජය ආසන වශයෙන් ගත්තොත් බිලියන 50ක් 60ක් ආසන ප්‍රමාණයක් රජයට අහිමි වෙනවා. ගිය අවුරුද්දේ ලැබුණු බද්දක් මේ අවුරුද්දේ අහිමි වෙනවා. ඒ කියන්නේ ගිය අවුරුද්දේ ආණ්ඩුවට ලැබුණු බද්දක් මේ අවුරුද්දේ අහිමි වෙනවා. හැබැයි බිලියන 50 60යි මුදල ඒ බදු ගෙවපුවාට නැවත පෙරලා යනවා. අපි දන්නවා වුන් එක වියදම් කරાવી. ඊටසේ නැවත අපිට නේද ඒ ආර්ථික චලනයක් ඇති කරයි. ආර්ථික යෙදවුම් වලට යොදවයි. එතකොට ආර්ථිකයේ වෙන අවස්ථාවක් අපිට එනවා. මේම කල්පනා කරා. හැබැයි ඊට පස්සේ ප්‍රශ්නයක් වෙන නැගුණා ශේස්ත්‍ර කීපයක විශේෂම සෞඛ්‍ය ශේස්ත්‍රයේ. ඒගොල්ලන්ගේ අර OT පැය හරි අමතර රාජකාරී පැය ගණනය කරපු ක්‍රමයක් තිබුණා. වෛද්‍යවරුන්ගේ මේක ගණනය කර 80න් බෙදලා. නර්සස්ලාගේ ගණනය කර 160න් බෙදලා. ගණනය කරපු තත්ත්වයක් තිබුණා. හැබැයි එදා තිබුණු මූලික වැටුප 80ෙන් බෙදපුවාම අද තියෙන මූලික වැටුප 120ෙන් බෙදපුවාම අද තියෙන එක 120ෙන් බෙදුවත් එදාට වඩා වැඩි. ඒ තරම් වැඩි කරලා තියෙන මූලික වැටුප. ඒකනේ කියන්නේ ඒක. ඒ කියන්නේ 80ෙන් බෙදපු එකක් 120ෙන් බෙදනකොටත් වැඩිවීමෙන් පෙන්눔 කරන්නේ ඒක ඒ තරම් ප්‍රමාණයකින් වැඩි කරලා තියෙනවා. ඉතින් මේ අමතර රාජකාරී පැය නේද? ඊට පස්සේ අමතර කාලයේ OT මේ අතිකාල මේවට බෙදපු සූත්‍රයක් තිබුණා 80ෙන් බෙදපු එක අපි 120ෙන් බෙදන්න තීරණය කරා. 120ෙන් බෙදපු එක 160ෙන් බෙදන්න තීරණය කරා. 160ෙන් බෙදපු එක 200ෙන් බෙදන්න තීරණය කරා. 200ෙන් බෙදපු එක 240ෙන් බෙදන්න තීරණය කරා. එතකොට සමහර වෘත්තීන්ගේ අපේ අයිතිවාසිකම් කප්පාදු පිළිබඳව අපිට ඕන යෝජනාවක් තිබුණා. තව අමතර යෝජනාවක් 80ෙන් බෙදෙන එකම ආරක්ෂා කරගෙන මූලික වැටුප ඒකට ගැලපෙන්න තියන්න තිබ්බා. මූලික වැටුප අපි තියෙන 80ෙන් බෙදපුවාම ඒ ලැබෙන එක ලැබෙන්නම ඒ වියදම දරන්නම අපිට තියන්න තිබුණා. හැබැයි අපි මුහුණ දුන්න ප්‍රශ්නයකට මොකද්ද? අපි 1:4 වැටුප අනුපාතය තියන්න ඕන. එක කියන්නේ 15ම කෙනා. උඩ ඉන්න කෙනාගේ වැටුප දැනෙන්න වැඩි උනේ යම් ප්‍රමාණයකට වැඩි උනේ නැත්තම් 15ම කෙනාට එහෙමවත් වැඩි වෙන්නේ. ඒ නිසා උඩ ඉන්න කෙනාගේ වැටුප වැඩි වුණොත් තමයි 15 කෙනාගේ වැටුප වැඩි වෙන්නේ. ඒ නිසා තමයි අපි මූලික වැටුප වැඩි කරන්න වැඩි බරක් තිබ්බේ. ඒතකොට තමයි අපි කියන්නේ දැනටමත් අවම වැටුප 15550කින් වැඩි වෙන්නේ. අවම වැටුප රුපියල් 15550කින් වැඩි වෙන වෙනකුත් අසෙවේ උපරිම වැටුපෙන් 4න් එකයි එතන. උපරිම වැටුප අඩු වුණොත් අවම වැටුප ලැබෙන කෙනාගේ වැඩිවීම අඩු වෙනවා. ඒ නිසා අපි මොකද කරේ?
උපරිම වැටුප වැඩි කරා. වැඩි කරලා අපි කිව්වා නෑ ඕගොල්ලන්ට දෙන දීමනාවන් අපි මේ විදිහට සංශෝධනය කරන්නම් කියලා. ඒක පිළිබඳව පොඩි සංවාදයක් මතුවලා තිබෙනවා. අපි අවශ්‍ය නම් මේක සංශෝධනය කරන්න මෙන්න මේ විදිහට. ඔබට දැන් ලැබෙන කියන්නේ මෙහෙමයි. මේ බෙදීම ගණනය කරන්නේ 2027 ජනවාරි මාසයේ ලැබෙන වැටුපට. ඒ කියන්නේ මේ 120 බෙදන්න යෝජනා කරේ අප්‍රේල් මාසයේ ලැබෙන වැටුප නෙවෙයි. එයාට අවසානයේදී ලැබෙන පූර්ණ වැටුප තමයි 120 බෙදන්නේ. අපි යම් සංශෝධනයක් ගේන්න කැමති මෙහෙම. මූලික වැටුප 80න් බෙදන අයගෙන් 80න් බෙදලා ඒකෙන් 3න් 2ක් ලබා දෙනවා. හරිනේ. ඊට පස්සේ 100 තේරුණානේ. එතකොට 80න් බෙදපු 120න් බෙදීමක් නෑ. 80න් බෙදීම 80න්ම තියෙනවා. තියලා ඒකෙන් 3න් 2ක් ලබා දෙනවා. 120න් බෙදපු එක 160 වුණානේ. ඒක 120න්ම බෙදලා 4න් 3ක් ලබා දෙනවා. 160 200 වුණානේ. 200 කරන්නේ නැතුව ඒක 160න්ම බෙදලා 5න් 4ක් ලබා දෙනවා. 240 වුණානේ. 240 වුණානේ. ඒගොල්ලන් 200ම බෙදලා 6න් 5ක් ලබා දෙනවා. හරි. ඉතුරු ටික ආර්ථික ඉතාමත් හොඳ ස්ථාවර භාවයක් නිර්මාණය වුණා අපි ලබා දෙනවා. ඒගොල්ලෝ කියනවා නම් මේගොල්ලන්ගේ අර 80න් බෙදීම අයිතියක් කියලා අපි අයිතිය ආරක්ෂා කරලා දෙන්නම්. හැබැයි මේ වැටුප් වැඩිවීම දෙන්නේ එකෙන් 3න් 2යි. 120 බෙදීම ඔවුන්ගේ අයිතියක් නම් 120න් අපි බෙදන්නම් මේ අවුරුද්ද ලබා දෙන්නේ 4න් 3යි. මේ කාලේ. 160න් බෙදීම ඔවුන්ගේ අයිතියක් නම් 160න් බෙදන්නම් ලබා දෙන්නේ 5න් 4යි. 200න් බෙදීම ඔවුන්ගේ අයිතියක් නම් නේද 200න් බෙදන්නම් නේද ඒ අර විදියට ලබා දෙන්න. හරිනේ. හරි මම හිතන්නේ එතකොට හරි. එතකොට ඒගොල්ලන්ගේ නේද මූල ධර්ම අපි ආරක්ෂා කරලා දීලා තියෙනවා. අභිමානයේ මේ සියල්ල රැකිලා දීලා තියෙනවා. හරිනේ. ඊළඟ ප්‍රශ්නය විශේෂ ප්‍රශ්නයක් මතුවලා තිබෙනවා විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ ආධුනික කතිකාචාර්යවරුන්ගේ වැටුප. ඒ ආධුනික කතිකාචාර්යවරයෙක් ඊට සමාන වෘත්තියකට යනකොට අපි දන්න සාමාන්‍යයෙන් කතිකාචාර්යවරුන්ට බෙදෙන්න පළවෙනි පන්ති උපාධියක් දෙවෙනි පන්ති උපාධියක් තියෙන්න ඕන. එමෙ උපාධියක් ගත්ත කෙනෙක් තමයි ආධුනික කතිකාචාර්යවරයෙක් හැටියට බැඳෙන්නේ. හැබැයි ඊට වඩා අඩු කෙනෙක් ඒට අදාළ වෘත්තියකට යනවා. එතකොට ඒට අදාළ වෘත්තියට යනකොට එයාගේ වැටුප වැඩි ආධුනික කතිකාචාර්යවරයාගේ වැටුප අඩුයි. රුපියල් 3000ක විතර අඩුවීමක් තියෙනවා. අපි යන්නේ ආධුනික කතිකාචාර්යවරයාගේ අසාධාරණය අපි දැකලා ඒක වෙනස් කිරීම සඳහා ඔහුගේ වැටුප රුපියල් 3035කින් වැඩි කරනවා අපහු. ඒතකොට මේ ප්‍රශ්නේ තව සමග හිතන්නේ අපි විශ්වවිද්‍යාලාචාර්යවරුන්ගේ ප්‍රශ්නේ නේද? ඒකත් අපි බේරන්නම්. එතකොට ආධුනික කතිකාචාර්යවරයා තිබුණා නම් අපි මේ වෘත්ති සමිතියත් සාකච්ඡා කරා නේද? ඔවුන්ගේ ඉල්ලීම තිබුණේ මොකද්ද? ආධුනික කතිකාචාර්යවරයාගේ වැටුප අර සමහර වෘත්තීන් එක වැටුපට වඩා උඩින් තියෙන්න ඕන. අපි ඒක ආරක්ෂා වෙන විදිහට සංශෝධනය කරන්න. ඉතින් අපි ඒ විදිහට මොකද කරලා තියෙන්නේ? මේ සියල්ලම අපේක්ෂා කරන්නේ කුමක්ද? අපිට ඉතාමත් හොඳ කාර්යක්ෂම රාජ්‍ය සේවයක් අවශ්‍යයි. මම පසු කියන්නම් වැටුප් ලබා ගන්නට තියෙන වගකීම මොකක්ද කියලා. මේ කරන්න ඕන. හැබැයි ඊට ප්‍රතිපක්ෂව මොකද කරමින් තිබෙන්නේ? ඊට ප්‍රතිපක්ෂ දේශපාලන අධිකාරිය මොකද කරමින් තිබෙන්නේ? දැන් ඔයගොල්ලෝ අපි සමහර ඒවා දැන් තමයි දන්නේ. දැන් මම ජනාධිපති වුණාම මට විශ්‍රාම වැටුපක් හම්බ වෙන മന്ത്രിවරයාගේ. කලින් අයටත් හම්බෙලා හොඳයි. ඒ කියන්නේ ජනාධිපති වැටුපට අමතරව මට മന്ത്രിවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. මම අද ලියුමක් දුන්නා മന്ത്രി විශ්‍රාම වැටුප මට එපා. පටන් ගන්න ඕන මේ රට හදන්න මතක තියාගන්න. මේ සැඟවුණු ආදායම කොතනකවත් කවුරු හෝ කෙනෙක් දැනන් හිටියද? മന്ത്രിවරයා ජනාධිපති වුණාට පස්සේ එයාට മന്ത്രിවරයාට හිමි විශ්‍රාම වැටුප හම්බ වෙනවා. ජනාධිපති වැටුපත් හම්බ වෙනවා. දෙකම සාක්කුවේ දාගෙන හොර පූසෝ වගේ හිටිය ටීම් එක උන්. මේ කට්ටිය එහෙමයි.
අපි ඒක දැනගත්ත. ඇත්තටම මම දැනන් හිටියේ නෑ මම හම්බ වෙනවා කියලා. පස්සේ තමයි දැනගත්තේ විශ්‍රාමයට හම්බ වෙනවා. දැනගත්ත වෙලේ පාර්ලිමේන්තුවට ලියුමක් දුන්නා. මට විශ්‍රාමයට එපා. ඒ වගේම ඇමතිවරු മന്ത്രിවරුන්ට മന്ത്രിවරයා ඇමති වුණාම ඇමතිට වැටුපකුත් හම්බ වෙනවා. മന്ത്രിට වැටුපකුත් හම්බ වෙනවා. മന്ത്രി වැටුපකුත් හම්බ වෙනවා. මෙහෙමනේ මේව වවාගෙන කාලා තියෙන මොන ඔයගොල්ලෝ කවදාවත් හිතුවද මෙහෙම රටක් ඇති කියලා? අපි සාමාන්‍යයෙන් අපි හිතන්න වෛද්‍යවරයෙක් ඉන්නවා. වෛද්‍යවරයා වෛද්‍ය අධ්‍යක්ෂක වෙනවා. අධ්‍යක්ෂක වුණාම එයාට හම්බ වෙනවද වෛද්‍ය අධ්‍යක්ෂක තනතුරේ වැටුප හම්බ වෙනවා. වෛද්‍යවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. එහෙම නෑනේ. ගුරුවරයෙක් ඉන්නවා. ගුරුවරයා විදුහල්පති වෙනවා. එතකොට එයාට විදුහල්පති වැටුප හම්බ වෙනවා. ගුරුවරයාගේ විශ්‍රාම වැටුප හම්බ වෙනවා. එහෙම හම්බ වෙනවද? හැබැයි ජනාධිපතිට එහෙම හම්බ වෙනවා. ඔන්න ඒ කියන්නේ Tamanට ලොකු හැඳි තිබුණා බෙදා ගන්න. Taman කැමති විදියට බෙදාගත්තා. ඒ අනුව තමයි മന്ത്രിවරයා ඇමති වෙනකොට മന്ത്രി වැටුපත් හම්බ වෙනවා. ඇමති වැටුපත් හම්බ වෙනවා. අපි තීරණයක් ගත්තා අපේ ඇමතිවරු නියෝජ්‍ය ඇමතිවරු ගන්නේ മന്ത്രി වැටුප විතරයි. ලියුම් දීලා තියෙනවා. හැබැයි മന്ത്രി වැටුපට ඇමතිවරුන්ට තෙල් දීමනාවක් හම්බ වෙනවා. മന്ത്രി වැටුපේ മന്ത്രിවරයාට දෙන තෙල් දීමනාවත් අයින් කරලා වැටුප දෙන්නේ. සාධාරණේ ඇමතිවරයාට නියෝජ්‍ය අමාත්‍යවරයාට රජයෙන් ඉන්ධන දීමනාවක් දෙනවා. ඒ ඉන්ධනාම දීමනාව දෙන ගමන් മന്ത്രിවරයාට ආ ඉන්ධන දීමනාවක් දෙනවා. කැත නැද්ද මේවා මේ රටේ? නෑ අපි മന്ത്രിවරයාට නියෝජ්‍ය අමාත්‍යවරයාට හිමි ඉන්ධන දීමනාව ගන්නවා. മന്ത്രിවරයාට හිමි වැටුපෙදී ඉන්ධන දීමනාව අයින් කරන්න. සාධාරණ වෙන්න ඕන මේ රටක් හදන්න. අපි කැපකිරීම කරලා තියෙනවා. ඊළඟ මොකද මේ රට වෙනස් කරන්න මේ දේශපාලන වෙනස් වෙන්න ඕන. ඔබතුමා නම් മന്ത്രിවරුන්ට ලොකු වැටුපක් දෙන්න ඕන කියලා ඉන්න තැනක ස්ථාවර වෙන්න කෙනෙක්. ඔව් අපි මේ රට ගොඩනගලා අපි හැමදෙනාටම වැටුපක් ලබා ගැනීම ඊටම යුක්ති සහගතයි කියලා මානසිකත්වයක් අපිට ඇති වෙනවා. දැන් අපිට තියෙන අපි ජනතාවගේ බදු මුදල් ඊතරම් ප්‍රමාණයක් ලබා ගැනීම යුක්ති සහගත නෑ මේ වෙලාව. යුක්ති සහගත වෙලාවක් අපි හදමු. අපි බලමු මේ වෙලාවේදී. ඒ වගේම සමා වෙන්න മന്ത്രിවරුන්ගේ විශ්‍රාමයට පහසු කරනවා. ඒ පනත ඉතයික්මනි පාර්ලිමේන්තුවේ ගිහින්. ඊළඟ ජනාධිපතිවරුන්ගේ වරප්‍රසාද පන සංශෝධනය කරනවා. ඒ පනතත් ඉක්මනින් පාර්ලිමේන්තුවට ගෙනවා. මට ඉතන පාර්ලිමේන්තුවේ ඔක්කොම එකතු වෙලා අත උස්සන්න පුළුවන් පනත් කීපයක් එයි. ඉක්මනින් ගෙනවා. ඒදි සංශෝධනය කරනවා. හොඳයි අත උස්සන්න ලෑස්තිලා ඉන්න. ඊළඟ මා කලින් අයවැය ලේඛනයේදී කිව්වා മന്ത്രിවරු සඳහා දෙන රුපියල් ලක්ෂ 10ක රක්ෂණ ආවරණයක් මේක ලක්ෂ 10 බවට පත් කරගත් ඉතාමත් ආර්ථික අර්බුදයේ තියෙන වෙලාවක ආර්ථික විශාල අර්බුදයක් තියෙන වෙලාවක තමයි മന്ത്രിවරුන්ගේ ලක්ෂ 2.5 රක්ෂණය ලක්ෂ 10 දක්වා වැඩි කරේ. අපි කියන්නේ තාම ආර්ථිකය හොඳ නැහැ. ලක්ෂ 10 නැවත ලක්ෂ 2.5 දක්වා අඩු කරන්න අගෝස්තු මාසෙ මං හිතන්නේ අවසන් වෙන්නේ ලක්ෂ 10 නේද? ලක්ෂ 10 සඳහා අපි දැන්ට අගෝස්තු මාසෙ දක්වා බැඳීම තියෙනවා. අගෝස්තු මාසෙන් පස්සේ අපි රක්ෂණය අලුත් කරනකොට ලක්ෂ 10 ලක්ෂ 2.5 දක්වා අඩු කරනවා. තරහ වෙන්න එපා. මම කලින් කිව්වා වාහන පර්මිට් හම්බ වෙන්නේ නැහැ. අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ දිනවා മന്ത്രിවරුන්ට වාහනයක් ලබා දෙන්න ඕන තමන්ගේ දූර කාලයේදී කියලා. අපි මේ ප්‍රතිපත්තියේ ඉන්නවා. නමුත් මේ අය වේලේකෙන් අපිට එහෙම වාහනයක් මේ අවුරුදු ලබා දෙන්නත් බෑ. අපි යමු. අපි ඒ ගැන සැලකිල්ලක් කරනවා. ඊළඟ ගත්තොත් අපි අමාත්‍යවරු ප්‍රමාණය 21කට අඩු කරලා තියෙනවා. නියෝජ්‍ය අමාත්‍යවරු ඊට සරල ලෙස අපි ගොඩනගලා තිබෙනවා. අමාත්‍යවරුන් ලබා දෙන නිවාස ආරම ඔක්කොම අයින් කරලා තියෙනවා. මොකක් වෙනින්ද මේ? අපිට අවශ්‍යයි මේ දේශපාලන ස්ථාවරභාවයක් නිර්මාණය කරන්න. ඒ නිසා තමයි මම අහන්නේ. එතකොට മന്ത്രിවරුන් දේශපාලන අධිකාරිය මේ රට ගොඩනැගීම සඳහා යම් කැපකිරීමක් කිරීමේ ආදර්ශය දෙනවා නම් මම හිතනවා රාජ්‍ය සේවකයන්ට ඒ සඳහා සූදානම් විය යුතුයි. එහෙම නැතුව අභිමානය වගේ චූටිය වගේ පැටලි ප්‍රශ්න කරන්න එපා. ඒක අපි කරමු. ඊළඟ අපි විශේෂ අවධානය යොමු කරලා තිබෙනවා රැකියා විරත උපාධිධාරීන් පිළිබඳව. අපි පිළිගන්නවා මේ රටේ හැම තරුණයෙකුටම රැකියාවක් කිරීමේ යුක්තිසහගත අයිතියක් තියෙනවා. හැබැයි රැකියා නිර්මාණය වෙන්න ඕන රජය විසින් එළිය රැකියා නිර්මාණය කරන්න ඕන.
අපි දන්න අපේ අය ගොඩක් අය ලංකාවේ පුරවැසියන් විදේශගත ගිහිලා රැකියාවල නිරත වෙනවා. හැබැයි ඒ කවුරුවත් ඒ රටවල ආණ්ඩුව රස්ස කරන්නේ. ඒ රාජ්‍යන් මැදිහත් වෙලා ආර්ථිකයක් එළිය හදලා තිබෙනවා. එළිය හදලා තියෙන ආර්ථිකය ඇතුලේ තමයි රස්සා නිර්මාණය වෙන්නේ. හැබැයි අපේ රටේ වැරදි සංස්කෘතියක් ගියා. ආණ්ඩුවක් මැදිහත් වෙලා එළිය රස්සා නිර්මාණය කරන වෙනුවට ආණ්ඩුව ඇතුලේ රස්සා නිර්මාණය කරනවා. ආණ්ඩුව අන්තිමේට රැකියා දෙන ඒජන්සියක් බවට පරිවර්තන වුණ ආණ්ඩුව. ඒකේ ප්‍රතිවිපාක වලට අද මුළු රාජ්‍ය දේහෙම උරදෙමින් තිබෙනවා. ඒ නිසා අපි නැවත බල්ක් පිටි කාර්යයක් නැති, තනතුරක් නැති, පුටුවක් නැති, ඉලක්කයක් නැති බල්ක් පිටින් ආණ්ඩුවට ගන්නේ නැහැ. විපක්ෂ නායකතුමා හිටියට මම දැනගන්න කැමතියි. එතුමා ඒකට කැමතිද නැද්ද කියලා මම දැනගන්න කැමතියි. මෙතන කවුරු හරි මට කියන්න නැගිටලා කියනවද නෑ බල්ක් පිටින් ආණ්ඩුවට ගන්න ඕන කියලා ස්ථාවරක ඉන්නවද? ඔළුව නේද ඔබතුමාලා ඔළුව වෙනින් පෙන්නුම් කරන්නේ නැහැ කියලා. හරිනේ. ගත්තු අය ඉන්නවනේ. ගත්තු අයට මොකද වෙලා තියෙන්නේ? උසස් වීමක් නැහැ. කාර්යයක් නැහැ. පුටුවක් නැහැ. සමහර ප්‍රාදේශීය ලේකම් මහතුරු සමහර නිලධාරීන්ට කියනවා ඔයා බදාදට විතරක් ඇවිල්ලා අස්සම් කරලා යන්න. ඔයාට වාඩි වෙන්න පුටුවක් දෙන්න නැහැ කියලා. ඒ උපාධාරයන්ට ඒක වැඩකුත් නැහැ. ආණ්ඩුවට ඒක වැඩකුත් නැහැ. ඒ නිසා රැකියා දීම අපි තාමත් ප්‍රතිපත්තියක් හදලා තියෙනවා. ඒ ප්‍රතිපත්තිය තමයි දැනට අපි ඉහළ විශාල අර්බුදයක් නැහැ. පහළ අතිරික්තයක් තියෙනවා. මැද ලේයර් එකේ හිගයක් තියෙනවා. නිසා රාජ්‍ය සේව අඩපණ වීමේ අනතුරුකත් අපි ඉන්නවා. ඒ විශේෂම වෘත්තීමේ නිපුණතාවයන් තියෙන ලේයර් එකක් තියෙනවා රාජ්‍ය සේවයේ. ඒ රාජ්‍ය සේවය අද නැහැ. එතන පුරප්පාඩු ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා අපි තීරණය කරා මේ පුරප්පාඩු පත් කරන්න. ඒ පුරප්පාඩු පත් කරනකොටත් මගේ අමාත්‍යංශ මම පුරප්පාඩු පුරවනවා. අර කිව්වේ. මගේ එක මම පුරවන උගේ එක ඌ පුරවනවා කියලා අපි එහෙම කරන්නේ නැහැ. මතකද කිව්වා? අපි එහෙම කරන්නේ නැහැ. අපි මොකද කරලා තියෙන්නේ? අගමැතිතුමියත් අගමැතිතුමගේ ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් අපි කමිටුවක් පත් කරලා තිබෙනවා. හැම අමාත්‍යංශකම දෙපාර්තමේන්තුවම ඇවිල්ලා තමන්ගේ දෙපාර්තමේන්තුවේ තියෙන කාර්යභාරය ඒ සඳහා මේ පුරප්පාඩු වල තියෙන හිගේ විසින් ඇති කරන දුබලතාවයන් ඒ නිසා මේවා නිසි පරිදි අපිට කරගෙන යන්න විදියක් නෑ කියලා ඒගොල්ලෝ හේතු දක්වනවා. හේතු දක්වුවට පස්සේ ඒ කමිටුව විසින් අනුමැතිය දෙනවා මෙන්න මෙච්චර ප්‍රමාණයක් ඕගොල්ලෝ බඳවා ගන්න කියලා. එහෙම නැතුව තම තමන්ට තියෙන තැන් වල තමන් පුරවන ප්‍රතිපත්තිය නෙවෙයි තියෙන්නේ. හොඳ නැද්ද මෙහෙම ආණ්ඩුවක් මම අහන්නේ ඔයගොල්ලන්ට? මෙහෙම ආණ්ඩුවක් ඕන මේ රටට. ඒ නිසා අපි දැනටවත් මම හිතන්නේ 15300ක් දැනට අපි පුරප්පාඩු හදනවගෙන තියෙනවා. ඒ කමිටුවෙන් 15300ක් පුරවන්න දැන් අපිට අවසර ලබා දීලා තිබෙනවා. ඔව් සංවර්ධන නිලධාරීන්ගේ ලොකු නඩුවට පැටලලා තියෙනවා. ඒකත් අපි ඉක්මනින් අධිකරණයට ගිහලා මෝෂන් එකක් දාලා ඔවුන්ගේ ගැටලුවත් අපි විසඳන්න බලාපොරොත්තු වෙනවා. ඒ විදිහට අපි දැන්ට මෙම ආයතන ඔක්කොම ආවෙන අපි අපේක්ෂා කරනවා 30000ක් පුරප්පාඩු පුරවන්න රජී. හැබැයි මොකද වෙන්න ඕනකම තිබෙන්නේ? අපිට පුරප්පාඩු පුරවනකොට දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ පුරප්පාඩු පුරවන්නකම තිබෙන්නේ ඒකේ තියෙන පුරප්පාඩු ප්‍රමාණයට. හැබැයි ඉල්ලුම් පත්‍ර විශාල ප්‍රමාණයක් එන්න පුළුවන්. එහෙනම් මොකද කරන්න ඕන? විභාගේ වාඩි වෙන්න ඕන. ඒ තනතුරු වලට බඳවා ගැනීම නිසි පටිපාටියක් තියෙනවා. ඒ පටිපාටියට වාඩි වෙන්න විභාගෙට. එහෙම නැත්නම් බල්ක් පිටින් ඉල්ලන්න එපා. ඒකට කවුරුවත් මේ පාර්ලිමේන්තු කිසි කෙනෙක් ඒකට උඩගෙඩි දෙන්න එපා. ගොල්ලෝ හොඳින් තේරුම් ගන්න මේ රාජ්‍යසේ විශාල අර්බුදයක් අපි තියෙන්නේ. අපි රාජ්‍යසේ පිළිගන්න පාලනය. හැබැයි අපි මේ රාජ්‍ය සේවය ලබා දීම සඳහා දරන වැයබර වැඩි. වැයබර වැඩි. එනිසා අපි වැයබර අඩු කිරීම සඳහා සැලසුම් හදලා තිබෙනවා. ඒකත් අපි අගමැතිතුමිය සහ එතුමියගේ ලේකම්තුමාගේ ප්‍රධානත්වයෙන් අපි කමිටුවක් පත් කරලා තිබෙනවා. අපේ රාජ්‍ය ආයතන තිබෙනවා එකම කාර්ය කරන ආයතන කීපයක් තියෙනවා. සමහර රාජ්‍ය ආයතන ගොඩනැගිලා තිබෙනවා. ඒවා ගොඩනැගිලි යුගයේදී තිබුණු කාර්යභාරය දැන් අවසන් වෙලා තිබෙනවා. තවදුරටත් ඒ රාජ්‍ය ආයතන ඕනද? නිසා සමහර ආයතන වසා දමන්න, සමහර ආයතන ඒකාබද්ධ කරන්න, සමහර ආයතන වල අරමුණ වෙනස් කරන්න. දැනටම කමිටුව විසින් අපිට නිර්දේශ ලබා දීලා තිබෙනවා. සමහර ආයතන එක යුගයකදී ඒ කාර්යභාරය සඳහා ඒ ආයතන ඕන වුණා. හැබැයි අද දශක ගණනාවක් ගිහිල්ලා
ඒ අවශ්‍යතාවය අද නෑ රාජ්‍ය ආයතන. හැබැයි අපි ඒක අර බරව කකුල වගේ බරක් හැටියට ගෙනියනවා. අවශ්‍ය නේ? ඒක කරන්න ඕනේ. එහෙනම් අපි ඒකාබද්ධ කරන්න පුළුවන් ආයතන ඒකාබද්ධ කරනවා. හඳුනාගෙන තියෙන වසාදමිය යුතු ආයතන වසාදමන්න ඕන. අරමුණ වෙනස් කරන්න ඕන ආයතන අරමුණ වෙනස් කරන්න ඕන. ඒ සඳහා දැනට අමාත්‍ය මණ්ඩලයට ඒ පිළිබඳ වාර්තාව ලැබිලා තියෙනවා. අපි ඒක අනුමත කරලා තිබෙනවා. නැවත ඒ ශේෂ්ත්‍රවල ගැටලුවක් තිබෙනවා නම් ඒ ගැටලුවට මුහුණ දෙන අය මේවා ගැන දැන් සාකච්ඡාව පටන් ගන්න පුළුවන්. අපි දැන් පත්‍රිකාව දාලා තියෙනවා. මා දන්න මහවැලි අධිකාරිය පිළිබඳ යම් ප්‍රශ්නයක් මතුවලා තිබෙනවා. නමුත් අපි එහෙම තීන්දුවක් දැන්ට තීන්දුව තියෙනවා. නමුත් මේක අවසන් තීන්දුව නෙවෙයි. ඒ ආයතන වලට ඇවිල්ලා කියන්න පුළුවන් නෑ මේ ආයතනය පවත්වා ගැනීම සඳහා මෙන්න මෙහෙම උවමනාවක් තියෙනවා. මේ ආයතන මේ වෙනින් අපිට වැදගත් කියලා කියනවා නම් නැවත ඒ ආයතනය පවත්වා ගැනීම ගැන සැලකිලි ලක් කරන්න පුළුවන්. හැබැයි මේ වැඩේ කවුරු හරි කරන්න ඕනේ නැද්ද මේ රටේ? අපි ආවේ ඒක තමයි සිස්ටම් චේන්ජ් කියන්නේ හොඳේ. අපි ආවේ මේ තියෙන එක මේ විදියටම කරගෙන යන්න නම් අපිට හරි ලේසියි. හැබැයි අපි ආවේ මේ තියෙන එක රටට ජනතාවටත් සුබදායි ලෙස පරිවර්තනය කිරීම සඳහා තමයි අපි ආවේ. ඒක තමයි මේ කරමින් ඉන්නේ. ඒ පරිවර්තනය මේ කරමින් ඉන්නේ. එතනදී මම හිතන අපේ ව්‍යාපාරිකයන් විශාල කාර්යභාරයක් තියෙනවා. මම උන්ගේ සමුළුවකට ගිහිල්ලා කිව්වා හැම කෙනාම නිසි පරිදි බදු ගෙවිය යුතුයි. බදු ගෙවිය යුතුයි. බදු පැහැරාරින අය ඉන්නවනම් බදු වලින් රිංගන අය ඉන්නවනම් බදු වංචා කිරීම සඳහා කවුරු හරි සූදානම් වෙනවා නම් ඒ හැම දෙනාටම විරුද්ධව තවත් අපි නීතිය ශක්තිමත් කරලා ක්‍රියාත්මක කරනවා. සාධාරණ බද්දක් ගෙවන්න ඕන. හැබැයි අපි ඒගොල්ලන්ට සහතිකයක් දෙන්නම්. ඔබ ගෙවන බද්දේ සෑම රුපියලක්ම දේව කාර්යයක් වගේ අපි බලා ගන්නවා. සෑම රුපියලක්ම. මම දන්නවා ඒ බදු ගෙවන පුරවැසියන්. ඒ කර්මාන්තකරුවා තමන් මහන්සි වෙලා තමන්ගේ ව්‍යාපාරය රැක බලාගෙන තමන් විශාල ලෙස දායකත්වයක් සපයලා ගොඩනගලා ආර්ථිකයක් හදලා තියෙනවා. ඒකෙන් ආණ්ඩුව බද්දක් ගන්නවා. ඒක සරල නේ? එයාගේ ව්‍යාපාරය එයා උපයන ලාභයෙන් ආණ්ඩුව ගාණක් ගන්නවා. මොකද වෙන්න ඕන? අන්නේ ආණ්ඩුවට ලබා දෙන හැම රුපියලක්ම අපි පරිස්සම් කරන්න ඕන. අන්නේ බැඳීම අපි ආණ්ඩුවක් හැටියට ඉටු කරන සෑම රුපියලකටම අපි වග කියනවා ඔබ බදු ගෙවන්න අපි ආරක්ෂා කරන්න. එතෙන්ට ඒ විතරක් නෙවෙයි අපි මේ බදු ගෙවන අය පිළිබඳව විශේෂ ලෙස රජයෙන් ලබා දිය යුතු විවිධ යෝජනා පැකේජ් ගැන අපි කතා කරලා තියෙනවා. එයාපෝට් එකේදී තවත් අවස්ථාවලදී ඒ විශාල ලෙස බදු ගෙවනවට යම් විශේෂයක් ලබා දිය යුතු. ඒ ගැන අපි කල්පනා කරමින් තියෙනවා. මොකද බදු අවශ්‍යයි. හැබැයි අපි දන්නවා අපේ රටේ බදු අධෛර්යයටපත් උනේ ඇයි? මට එක ව්‍යාපාරිකයෙක් කිව්වා ලංකාවේ ප්‍රධානම ව්‍යාපාරිකයෙක්. ඔහු පාරේ කලර් ලයිට්ස් වල නතර වෙලා හිටියා කිව්වා. මේ පැත්තට ගියා කිව්වා වාහන පේලියක් එක්ක හමුදාවේ උසස් නිලධාරී. අනිත් පැත්තට ආවා කිව්වා ඇම්බියුලන්ස් එකක් එක්ක රටේ නායකයෙක්. එයා කිව්වා බදු ගෙවපු මම පාරේ නතර කරගෙන බදු වියදම් කරන කෙනා මාව පහු කරගෙන යනවා. ගෙවයිද බදු? මෙන්න මේ දේශපාලන සංස්කෘතිය අපි ඇති කරන්නේ ඒ නිසා තමයි. උන්ට විශ්වාසයක් ඇති කළ යුතුයි. පාලනයක් ගොඩනගී තිබෙනවා. ඒ පාලනයට ගෙවන බදු ඉතාම හොඳින් ආරක්ෂා කරන පාලනයක්. රැක බලා ගන්න පාලනයක්. ඒ සංඥාව දුන්නොත් ඒගොල්ලෝ බදු ගෙවනවා. බදු ගෙවන කෙනෙක් ආඩම්බරයෙන් එයා කියනවා මම බදු ගෙවන පුරවැසියෙක් කියලා. එහෙම කියන්න කැමති. මම ව්‍යාපාරයක් කරනවා. මම මෙතර ලාභයක් උපයනවා. මම රජයට මෙච්චර බද්දක් ගෙවනවා. හැබැයි එහෙම ගෙවන්න කම්මැලි වුණා. එකග නුන මොකක් නිසාද? එකග නුන වෙන මොකුත් නිසා නෙවෙයි. ඒ බදු වලට සිද්ධ වෙන දේ ඒගොල්ලෝ මහා දවල් දැක්කා. මොකද බදු ගෙවන්න කියලා කාටවත් හිතෙනවා. එතන නොගෙවා බැරිකමට බදු ගෙවන රාජ්‍යයක් අපේ රාජ්‍යය. නොගෙවා බැරිකමට. හැබැයි අපි හදනවා ගෙවන්න හිතෙන නේද බදු තියෙන රාජ්‍යයක් බවට මේ රාජ්‍ය පරිවර්තනය කරනවා. අද එහෙම වෙනවා. මම පෙන්නුව ඔබට IRD කි. මේ මාස දෙක ඇතුළත අපි අපේක්ෂා නොකරලද අපේක්ෂා කරලා ආදායමට වඩා වැඩි ආදායමක් ලැබෙන්නේ කොහොමද? විශ්වාසයක් හදලා තියෙනවා අපි මේ බදු පරිස්සම් කරනවා කියලා.
අන්න සිස්ටම් චේන්ජ් පුරවැසියන්ගේ මනසේ මේක ඇති වෙනවා. ඒ වගේම ගත්තොත් අපේ වෘත්තීවේදීන්ට විශාල කාර්යභාරයක් තියෙනවා. අපි රාජ්‍ය වැඩි කරලා දීලා තියෙනවා. හැබැයි හැම දෙනාම වැඩ කරන්න ඕන. අල්ලස කොතනක හෝ කෙනෙක් රාජ්‍යයෙන් කෙරෙන්න ඕන කාර්යභාරය වෙනුවෙන් කාර්යභාරය ලබා ගන්න කෙනා යම් ගෙවීමක් කරන්න ඇති වෙන තත්ත්වයක් මේ රටේ ඇති නොකළ යුතුයි. ඔවුන්ට වැටුපක් ගෙවනවා. එම පුරවැසියන් ගෙවලා තියෙන බදු වලින් ඔවුන්ට වැටුපක් ගෙවනවා. හැබැයි වැඩේ කරගන්න ආපුවාම යගෙන් ගාණක් ගන්න බෑ. එයාට ගාණ දීලා තියෙන ආණ්ඩුව. ඒ නිසා කොතනක හෝ අපි කිව්ව හැමදාමත් මේ රටේ අල්ලස මේ රටේ අපේ රටේ අල්ලස රාජ්‍ය සේව අකර්මණ්‍ය කරනවා. මේ අල්ලස විසින් අපේ ආර්ථික වර්ධනයට බාධා කරනවා. අල්ලස විසින් ඒ වෙලාවේ කළ යුතු ව්‍යාපෘති ආපහු යනවා. අල්ලස විසින් නොකළ යුතු ව්‍යාපෘති සිද්ධ වෙනවා. අල්ලස කියන්නේ ආර්ථික අපරාධයක්. සිදුවිය යුතු දේ සිදු වෙන්නේ නැහැ. අවශ්‍ය දේ වෙන්නේ නැහැ. අනවශ්‍ය දේ සිද්ධ වෙනවා. අවශ්‍ය වෙලාවෙදි වෙන්නේ නැහැ. පහුවෙලා සිද්ධ වෙනවා. අල්ලස කියන්නේ ආර්ථික අපරාධයක්. ඒ නිසා අල්ලස පිළිබඳව අපි දැඩි තීන්දුව ගන්නවා. හැම රාජ්‍ය නිලධාරි මහත්මයෙකුට අපි කියන්නේ කරුණා කරලා තමන්ට පැවරලා තියෙන මහජනයාගේ බදු මුදල් වලින් වැටුපක් දෙනවා. වගකීමක් පැවරලා තියෙන වගකීම ඉටු කරන්න අමතර ගාස්තු නැතුව. කීපයක්ම අපි කරලා තියෙනවා. මා ඒ ආයතන වලට නම් කියන්නේ සමහර ආයතන අපි සේවකින් මේ වන විටත් වැඩ තහනම් කරලා තියෙනවා. සමහර ආයතන වල ගෙදර යවලා තියෙනවා. මේ රාජ්‍ය යලි ප්‍රතිස්ථාපනය කරන්න ඕන. අපේ රාජ්‍ය යාන්ත්‍රණය පුරා පැතිරී තිබෙන මේ අල්ලසේ සංස්කෘතිය ඉවත් කරන්න මේ රට ගොඩනගන්න. ඒක ඉවත් කරන්න නම් මොකද්ද වෙන්න ඕන? පළමු කොටම දේශපාලන අධිකාරිය ඒ සංඥාව දෙන්න ඕන. මා දැක්ක මෙතන ටෙන්ඩර් කීපයක් ගැන සාකච්ඡා වුණා. මතක තියාගන්න. එකක් මන්නාරමේ සුලම්බල ව්‍යාපෘතිය ගැන කතා වුණා. මොකද්ද සිද්ධ වුණේ? මන්නාරම සුලම්බල ව්‍යාපෘතියට අපි කැඳෙව්වා ටෙන්ඩරයක්. එක ටෙන්ඩර් කරුවේ තාක්ෂණික මොකක් හරි ටෙක්නිකල් කමිටු එකෙන් පැත්තකින් තිබ්බා. අනිත් ටෙන්ඩර් කරුව තෝරාගත්තා. බිඩ් එක විවෘත කරන්න. මෙයා ගියා අපීල් බෝඩ් එකට. අපීල් බෝඩ් එකට ගියාට පස්සේ කිව්වා එයාගේ ටෙන්ඩර් එක විවෘත කරන්න කිව්වා. විවෘත කරලා බලපුවාම එයා අඩුම කෙනා. අපි තෝරාගත්තේ කවුද? අඩුම කෙනා තෝරාගත්තේ. ලංකාවේ පළවෙනි වතාවට මන්නාරමේ මෙගාවොට් 50ක සුලන් විදුලි බලාගාරයක් ලබා දීලා තියෙනවා. ඒකකය $7.457ට. 8.22 තිබුණේ මේ හොඳයි. 4.57ට. ඒකට චෝදනා කරනවා දැක්ක මෙතන. අපි හරි දේ කරලා තියෙනවා. අපි කිසිදු මතක තබා ගන්න. මම හෝ අපේ දේශපාලන අධිකාරිය කිසිවෙක් මබට සහතිකයක් දෙන්නම්. මේ ආණ්ඩුව ඔබ දැක්ක ඔබ කිව්වා මේ වැල් පාලමෙන් අපි ගොඩ වුණා කියලා. නෑ මතක තබා ගන්න. අපි මේ වැල් පාලමේ ගමන් කරමින් තිබෙන මේ මහජනයාගේ බර කරට අරගෙන. දරුවා නෙවෙයි බර. හරිද? මේක මොකද්ද අපි ඇමතිවරු ගොඩ වුණා කියන මොනව අරගෙනද? තියෙන ඇමති පඩිය කපලද? නිවාස අත්තරලද? ලයිට් බිල් වතුර බිල් අත්තරලද? කුමන හෝ ව්‍යාපෘතියක් වෙනුවෙන් රුපියල කල්ලසක් ඉල්ලන්න මතක තබා ගන්න. එහෙම කෙනෙක් මෙතන නැහැ. මේ හැම කෙනාගෙනම මට වගේම මේ හැම කෙනාටම හැම කෙනාගෙනම සහතිකයක් දෙන්න පුළුවන්. එහෙම ආණ්ඩුව හදලා තියෙනවා. මේ ආණ්ඩුව දෙපා කියන්නේ. මේ ආණ්ඩුව දසමත් කියලා කියන්නේ. මේක තමයි ආණ්ඩුව ලංකාවේ පළවෙනි වතාවට ජනතාවට ආණ්ඩුවක් ලැබිලා තියෙනවා. මෙච්චර කල් ජනතාවට ආණ්ඩු ලැබුණේ නෑ. කල්ලි ලැබුණේ. පවුල් ලැබුණේ. ගජමිතුර ලැබුණේ. පළමු වතාවට පුරවැසියන්ගේ ආණ්ඩුවක් ලැබිලා තියෙනවා. එහෙමයි ආණ්ඩු. අපි මේ රටේ පුරවැසියන්ට ආදර්ශයක් දෙන්නම් ආණ්ඩු කියන්නේ මොකද්ද කියලා. අපි ඕනෑම ආයෝජකෙක් අපි මූණට හම්බෙලා කියන්න පුළුවන් අපිට ඔබගෙන් ඇල් වතුර වීදුරුවක්වත් එපා කියලා. ඕන ආයෝජකෙකුට අපි කියන්න. මෙලගදී ශ්‍රී ලංකා රක්ෂණ මණ්ඩල ජාතික රක්ෂණ මණ්ඩලය ප්‍රතිරක්ෂණය කරන්නේ ජාතික රක්ෂණ මණ්ඩලයේ ටෙන්ඩරේ දැම්මා. දෙසැම්බර් මාසේ විවෘත කරා. ජාත්‍යන්තර සමාගම් ගණනාවක් ඉල්ලලා තිබුණා. අඩුම ඉල්ලුම තිබුණේ කාටද?
ජෝර්ජ්ස්ලු අපි දුන්නා. කොහෙවත් ඒ කියවෙන්නේ? අපි වල දේශපාලන පසුබිම් බැලුවද? කවුද කියලා බැලුවද? විරුද්ධවාදීද කියලා බැලුවද? අඩුම ටෙන්ඩරයට අපි දීලා තියෙනවා. එහෙමයි ආණ්ඩු කරන්නේ. හැබැයි ඒ විදිහටම නෙළුම් කුළුණක් දීලා තියෙනවා. ඒක ගැන හොයනවා. ඒ විදිහට නෙවෙයි. නෙළුම් කුළුණේ ආපන ශාලාව තියාගෙන යන්නේ. ඒක වෙනම හොයනවා හොඳයි. නෙළුම් කුළුණට පාඩුයි. හරිද? නියෝජිත ආයතනයේ ලාභයි. අපේ හෝටලේ අපි උයන්නේ අපි කණ්ඩ දෙන්නේ අපේ සේවකයෝ ඒගොල්ලෝ නමට ලාභ ගන්න. එහෙම කරන්න බෑ බිස්නස්. ඒක අපි පරීක්ෂණය කරන්න. හැබැයි අපි දුන්නා එයාගේ සමාගම තමයි ප්‍රතිරක්ෂණේ අඩුම විල්ලුම කරේ. එයා තමයි නියෝජිත ආයතන ලංකාවේ. එයාට අපි දුන්නා. ඔබ අහලා තියෙනවද මේ රටේ එහෙම? වෙනත් දේශපාලන පක්ෂක නායකයෙක් ටෙන්ඩරයක් දැම්මට පස්සේ එයාට ටෙන්ඩරේ ලැබුණා කියලා අහලා තියෙනවද මේ රටේ? අපි දීලා තියෙනවා. අපිට වෙන බැඳීම් නෑ මතක තබා ගන්න. රටට ජනතාවට හිත කරද කියන බැඳීම විතරයි අපි බලන්නේ. අන්න එහෙම ආණ්ඩුවක් මේ හදලා තියෙන්නේ. ඒ නිසා අපි හිතනවා මේ රට ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන පදනම අපි නිර්මාණය කරලා තිබෙනවා. ආර්ථික ස්ථාවරභාවය නිර්මාණය කරලා තියෙනවා. ශක්තිමත් රාජ්‍ය සේවයක් නිර්මාණය කිරීම සඳහා අපි පය තබලා තිබෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් දේශපාලන අධිකාරිය ඒ සඳහා අධිතනින් වැඩ කරන තැනකට අවිලා තියෙනවා. නීතිය විධානය ආධිපත්‍ය අපි තහවුරු කරමින් තිබෙනවා. මම දැක්ක විශාල ආන්දෝලන තිබුණා පොලිස්පතිවරයාගේ ප්‍රශ්නය. අපි ඇඟිලි ගහලානේ. එක ජනාධිපතිවරයෙක් ඉන්නවා. ඒ ජනාධිපතිවරයා පත් කරපු පොලිස්පති හිරේ ඒ ජනාධිපතිවරයා පත් කරපු මහ බැංකුව අධිපති රටින් පැනලා. රෙඩ් නෝටිස්. හැබැයි ගිහිල්ලා ටීවී වලත් කතා කරනෝනේ. අහන්න. කොයා පත් කරපු මහ බැංකුව අධිපතිවරයා ඔයා පත් කර මේ රටේ මහජනක විශාල විරෝධයක් තියද්දී ඔයා පත් කර පොලිස්පති කෝ හිරේ ඒගොල්ලෝ රටවල් පාලනය කරන්නේ. ඒගොල්ලෝ රටවල් පාලනය කරන්නේ. මට කියන්න අපි රාජ්‍ය සේවයේ ශ්‍රේෂ්ඨාධිකරණයට අධිකරණ පදයට අපි විශාල පත් කිරීම ගණනාවක් කරා. මෑත කාලේ පුරප්පාඩු පත් කරලා තිබෙනවා. හැබැයි කිසි කෙනෙකුට ඇඟිල්ල දික් කරන්න පුළුවන්ද මෙයා වැරදි කියලා? අපි දන්නේ අපි ඒගොල්ලෝ ඇසුරු කරලා නැහැ. අපි ඒගොල්ලෝ පත්වීම දෙනකොට විතරයි අපි දන්නේ. අපි ඒගොල්ලන්ගේ පුද්ගලික ලිපිගොනුව ගෙනල්ලා අපි හොඳට පරීක්ෂණ කරලා තමයි අදාළ තනුරුල් පිරිනමලා තියෙන්නේ. සමහර තැන් ටිකක් තියෙනවා තාමත් පොඩි අබල දුබල තියෙන අපි ඒව වෙනස් කරන්න. එම කරන්න ඕන. මේ රට ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන ඒ යාන්ත්‍රණය අපි ශක්තිමත් කරමින්. ඒ නිසා පදනම රාජ්‍ය සේවය, දේශපාලන අධිකාරිය, ආර්ථික ස්ථාවරභාවය, නීතිය විධානය ආධිපත්‍යය සෑම කෙනාටම සමානව නීතිය ක්‍රියාත්මක කරන රටක්. ඔබ හිතන්න අද ජාතික ජනබලවේගයේ ආණ්ඩු නොහිටින්න හිටපු පොලිස්පතිවරයා දවසකට හරි රිමාන්ඩ් වෙයිද කියලා මට කියන්න. කවුරු හරි නැගිටලා කියන අපේ ආණ්ඩුව කරත් මේක වෙනවා කියලා. ඕගොල්ලන්ගේ ආණ්ඩුව වෙන්නේ නැහැ. මට අපි දන්නවනේ වෙන්නේ නැහැ. අපි කරනවා. අපිට වෙන බැඳීම් නෑ මතක තබා ගන්න. අපිට මේ රට පිළිබඳවත් මේ රටේ මහජනයා පිළිබඳවත් තියෙන බැඳීම විතරයි අපිට තිබෙන්නේ. එසේ පදනම හැදුවා. මෙතනින් පස්සේ අපේ ආර්ථික ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන දිශානතිය අපි කල්පනා කරමින් තිබෙනවා. විශේෂයෙන් ගත්තොත් අපිට අවශ්‍යයි කරුණු කීපයක් අපි සම්පූර්ණ කරගන්න ඕන. එකක් මේ ඩිජිටල් කරන ව්‍යාපෘතිය. ඒක ඉතා වේගයෙන් අපි සම්පූර්ණ කර ගැනීම සඳහා බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම අපි 2012 ඉඳන් සාකච්ඡා කරමින් තිබෙන මේ UDI එක අපි ඔවුන් යම් කාලයක් කියලා තිනවා. ඒ කාලෙට චුට්ටක් මම වැඩි කරලා කියන්නම්. අවුරුදු දෙකමාරක් ඇතුළත මේ ඩිජිටල් හැඳුනුම්පත ලංකාවේ ක්‍රියාත්මක කරනවා. ඔවුන් ඊට වඩා වැඩි කෙටි ඉලක්කයක් මට දීලා ඊට වඩා අඩු ඉලක්කයක් දීලා තිනවා. මම ටිකක් වැඩි වුණොත් කිව්වේ කාර්ය අසාර්ථක වුණොත් නේද කරගන්න බැරි වුණොත් මම අවුරුදු දෙකමාරක් ඇතුළත. ඒතර අපේ සියලු ගනුදෙනු මේ පද්ධතියට අපි ගේන සැලසුම් කරනවා. එහා සමාන ලෙස අපි ක්‍රමානුකූලව අපේ මුදල් නෝට්ටු පරිහරණය අවම කිරීම සඳහා සැලසුම් හදමින් තිබෙනවා. දැන්පට මුදල් අමාත්‍යාංශ අපේ ජනාධිපති ලේකම් කාර්යාලයත් මහ බැංකුව අධිපතිතුමා ආකාර කණ්ඩායම එක්ක එකතු වෙලා කොහොමද මේ කඩදාසි නෝට්ටු පාවිච්චි කරන එක අඩු කරන්න සඳහා අවශ්‍ය වෙන ප්‍රතිපත්තිමය තීරණ මේ අයවැයෙන් පස්සෙත් අපි ප්‍රධාන තීරණ කීපයක් දැනුම් දෙන්නම්. මෙන්න මේවා අපි තීරණය කරනවා මේ මුදල් නෝට්ටු පරිහරණය අතර කරන්න ඕන. අද අපේ රට විශාල අල්ලස සිද්ධ වෙන්නේ මේ මුදල් නෝට්ටු වලින්.
පොහොර බෑග් වල දාගෙන සල්ලි අරන් අවිලා තියෙනවා. බීෆ් කේස් වල දාගෙන ඉඩම් අරන් ගිහපු ඉතිහාස අපි දකිනවා. මේ ඔක්කොම නෝට්ටුත් එක්ක සිද්ධ වෙලා තියෙන ගනුදෙනු. ඒ නිසා අපි නෝට්ටු රහිත ආර්ථිකයකට පරිවර්තනය කිරීම සලසුම් හදලා තියෙනවා. ඩිජිටල් කරණය. අනිත් පැත්තෙන් ගත්තොත් අපි මේ ඩිජිටල් කරණය හරහා අපේ ගම සහ නගරය අතර තියෙන දුරස්ථභාවය අවම කිරීම සඳහා අපි සලසුම් හදනවා. ඒ ප්‍රවිෂ්ඨ වෙලා නගර කෙනෙකුට දත්ත තොරතුරු ලබා ගන්න පුළුවන් ආකාරයෙන්ම ගමේ කෙනාටත් ඒක ලබා ගත යුතුයි. ඔහු ගමේ ජීවත් වෙන හේතුව මත, ඔහු නගරේ ජීවත් වෙන හේතුව මත ඔවුන්ට දත්ත තොරතුරු ප්‍රවිෂ්ඨ වීමේ හැකියාව වෙනස් නොවිය යුතුයි. එනිසා අපි ගම සහ නගරය අතර තියෙන දුරස්ථභාවය සමනය කිරීම සඳහා මේ ඩිජිටල් කරන ව්‍යාපෘතිය අපි ක්‍රියාත්මක කරනවා. අනිත් පැත්තෙන් අපි කාර්යක්ෂම කරනවා. දැනටමත් ජනාධිපති අරමුදල ඉස්සර ෆයිල් එක අරගෙන ජනාධිපති ලේකම් කාර්යාලයට එන්න ඕන. අපි දැන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය දක්වා ව්‍යාප්ත කරලා තියෙනවා. ඔන්ලයින් අපිට ඇප්ලිකේෂන් එක එවන්න අපි අනුමත කරනවා මුදල් යවන account එකට. අපි දැන් ඒක කරලා තියෙනවා. අපි හිතුවටත් වඩා වැඩි වේගෙන් 60%කින් ජනාධිපති ලේකම් කාර්යාලයට ෆයිල් උස්සගෙන එක අඩු වෙලා තියෙනවා. ඉතුරු 40% ඉතා ඉක්මනින් අඩු වෙයි කියලා අපි හිතන. ඒ කියන්නේ පුරවැසියන් මේ ඔන්ලයින් මේ ඩිජිටල් වලට ඉතා ඉක්මනින්ම අනුගත වෙන්න ලෑස්ති පුරවැසියන්. අපි විදේශගත ශ්‍රී ලාංකික උප්පන්න සාතිකයේ ඒ ගැනීම උප්පන්න සාතික මරණ සාතික විවාද සාතික ලබා ගැනීම සඳහා අවස්ථාව ලබා දීලා තියෙනවා. වෙනද තානාපති කාර්යාලය නේද මල්ලි පුරවලා මෙහෙට ඇවිල්ලා මෙහි අස්සන් ගහලා හෙට වෙනස් කරලා තියෙනවා. අපි ඒ වගේම ගෞපේ හරහා රාජ්‍ය ආයතන දැන්ට ගණනාවක් දැන්ට අපි කීපයක් තෝරගෙන තියෙනවා. එන්න අපි වැඩ කරනවා. රජයේ සියලු ගෙවීම් ගෞපේ පද්ධතිය හරහා ගෙවන්න පුළුවන් විදිහට ප්ලැට්ෆෝම් එක හරහා ගෙවන්න අපි සැලසුම් හදමින් තිබෙනවා. රජයේ සියලු ගනුදෙනු ඩිජිටල් පද්ධතියක් කරා ගෙවීම සඳහා කටයුතු කරමින් තිබෙනවා. ඒ නිසා ඩිජිටල් කරණය සඳහා හදලා තියෙන සැලසුම පියවරෙන් පියවර ඉදිරියට යමින් තිබෙනවා. කාර්යක්ෂමතාවය, ඒ වගේම වියදම් අඩු කිරීම, ඒ වගේම නාස්තිය අවම කිරීම, ගනුදෙනු සිද්ධ වෙන්නේ වර්චුවල් ලෝකේ නම් මේ දෙන්න කවුන්ටරේ ගාව මුණ ගැහුණොත් තමයි මේ අනිත් ගනුදෙනු සිද්ධ වෙන්නේ. හැබැයි කවුන්ටරේ ගාව මුහුණට මුහුණ දෙන්න මුණ ගැසෙන එක නතර කරනවා. ආයෝජන මණ්ඩලය අනුමැතියක් ගන්න. අනුමැතිය දෙන කෙනයි අනුමැතිය ගන්න කෙනයි කවුන්ටරේ ගාව හම්බුනාම වෙනස් ගනුදෙනු වෙනවා. මුණ ගැහෙන එක නතර කරනවා. ඔබ වර්චුවල් ලෝකෙ විතරයි හම්බ වෙන්නේ. ඒකෙන් ඇප්ලිකේෂන් එක එවන ඒකෙන් අනුමැතිය දෙනවා. එහෙම යන්න ඕනේ. අපි එතන කරනවා. ඒ වගේම දැන් ඩිජිටල් කරන අපේ ප්‍රධාන සලස්ම කටයුතු කරමින් තිබෙනවා ඉදිරි ඉලක්කය. ඊළඟ බලශක්තිය. අපි දන්නා මේ කලාපී අපට බලශක්තිය කියන ඉතාමත් ඉහළ දරා ගන්න බැරි වියදම මත මේ කලාපී වැඩිම බලශක්තිය. හැබැයි දැන් විදුලි බිල අඩු වැඩි වෙන්නේ අවුව වැස්ස මත. වහින කාලට විදුලි බිල අඩු වෙනවා. පායන කාලට විදුලි බිල වැඩි වෙනවා. ඒ නිසා දැන් මේ අඩුවීම් වැඩිවීම් තිබෙන ස්ථාවර ලෙස නෙවෙයි. පද්ධතියේ නිෂ්පාදන වියදමේ හේතුවක් මත නෙවෙයි. මේ තියෙන අවුව වැස්ස මත විදුලි බිල තීරණය වෙන රටක් අපිට තියෙනවා. මේ ආර්ථිකයක් ඉස්සරහට යන්න බෑ. අඩුම තමයි අවුරුදු කීපයකට විදුලි බිල ස්ථාවරභාවයක් අපි ඇති කරන්න ඕන. තාමත් අපි අසමත් වෙලා තිබෙනවා. තාම තියෙන උච්චාවචන වෙන විදුලි බිල අඩු වෙනවා වැඩි වෙනවා නිරන්තරයෙන්. ඒ විදුලි බිල පවතින්න බෑ. ඒ අවුරුදු 3ක් වගේ කාලයක් ඇතුළත අපි අපේක්ෂා කරනවා අපේ විදුලි බිල ස්ථාවර මට්ටමකට ගේන්න. දැන් අපේ විදුලි ඒකකයේ කොස්ට් එක $7.13ක් වෙනවා. අපි අපේක්ෂා කරන එක $7.8 දක්වා අඩු කරන්න. ඉතින් නිෂ්පාදන පිරිවැය $7.5 දක්වා අඩු කරන්න. සැලසුමක් හදමියනවා. ඒ අනුව අපි බලශක්ති ක්ෂේත්‍ර විශාල සැලසුමක් කටයුතු කරමින් තිබෙනවා. අපි විශේෂයෙන් විදුලි බල ඇමතුමා පුනර්ජනනීය බලශක්ති අධිකාරියත් එක්ක එකතු වෙලා දැනට අපිට සුළං බලයෙන් ආරම්භ කරන්න පුළුවන් තැන් සූර්ය බලයෙන් ආරම්භ කරන්න පුළුවන් තැන් ඉඩම් හඳුනා ගන්න කියලා තියෙනවා. ඒ ඉඩම් එහි තියෙන ධාරිතාවත් එක්ක අපි ටෙන්ඩර් කරන්නම් අඩුම ඒකකයේ දෙන කෙනාට අපි බලාගාරය ලබා දෙන්න ප්‍රතිපත්තිය. ඊළඟ අපි ගත්තොත් විශේෂම ගත්තොත් ඍජු විදේශ ආයෝජන පිළිබඳ අපි අපේක්ෂා කරනවා. ඒ නිසා ආයෝජනයේ පහසු පරිසරයක් අපි නිර්මාණය කරනවා. අපි ආයෝජන ආරක්ෂණ පනතක් ගේනවා. ඒක අපි සැලසුම් කරලා තිබෙනවා. විශේෂයෙන් මේ ක්‍රමෝපායක සංවර්ධන පනත. ඒක ඉතාමත් අහිතක ලෙස අවභාවිතාවට ලක් වෙච්ච පනතක්. ක්‍රමෝපායක සංවර්ධන පනත කියලා කියන්නේ ඇමතිවරයාට පුළුවන් ඕනෑම ව්‍යාපෘතියක් ක්‍රමෝපායක සංවර්ධන ව්‍යාපෘතියක් කියලා නම් කරලා පාර්ලිමේන්තුවට ගෙනල්ලා බදු සහන දෙන්න ඕන. ඒ නිසා අපි ක්‍රමෝපායක සංවර්ධන පනත වෙනස් කරලා යාළු මිත්‍රකම් මත පදනම් වෙන්නේ ආයෝජනයේ ප්‍රමාණය ජාතික අවශ්‍යතාවයේ ස්වභාවය මේ ගැන කල්පනා කරපු නව බදු සහන දෙන
පනතක් අපිට ඉක්මනින්ම පාර්ලිමේන්තු ඉදිරිපත් කරන්න සමත් කටයුතු කරනවා. ඒ කියන්නේ ආයෝජන ඉදිරිගැන්වීම වෙනුවෙන් අපි අවධානය යොමු කරමින් තිබෙනවා. ඊළඟ විශේෂයෙන්ම අපේ අධ්‍යාපන විශාල ප්‍රතිසංස්කරණයක් අපි බලාපොරොත්තු වෙනවා. අපි අධ්‍යාපන විශාලම ප්‍රශ්න මතුවලා තියෙනවා පාසල් පද්ධතිය තුල. අපේ පාසල් වලින් 18ක වගේ ප්‍රමාණික ළමයි 50ට වඩා අඩුයි. දැන් පාසල විශාල විෂමතාවයක් නිර්මාණය වෙලා තියෙනවා. ළමයි 6 දෙනා ඉන්න පාසල් තියෙනවා. ගිය අවුරුද්දේ ඇප්ලිකේෂන් එකක්වත් ආපු නැති පාසල් තියෙනවා. පාසල විශාල විවිධත්වයක් නිර්මාණය වෙත විශාල ප්‍රශ්නයක් මතුවී තිබෙනවා. ඒ නිසා මේ පාසල් යලි විධිමත් භාවයට පත් කිරීම සඳහා අපි ව්‍යාපෘති ආරම්භ කරනවා. අඩුම තරමේ පාසලක තරඟයක් තියන්න පුළුවන්, ට්‍රිප් එකක් යන්න පුළුවන්, සෙල්ලම් කරන්න පුළුවන් ළමයි ප්‍රමාණයක්වත් පාසලක ඉන්න ඕනකම තිබෙනවා. ඒ ගමේ ළමයි වගේම විවිධ සමාජ ස්තරයන්ගේ ළමයි මේ පාසල නියෝජනය කරන්න ඕන. පාසලෙන් එහාට අලුත් ජීවිතයක් උරුම කරලා දෙන්න ඕන. දැන් පාසල් පද්ධතියේ අලුත් පරිවර්තනයක් අපි සැලසුම් කරලා තිබෙනවා. ඒ වගේම අධ්‍යාපන ඇමතුමිය ලෙස අගමැතිතුමිය විශාල වේසක් දරමින් අපේ විෂය නිර්දේශ වෙනස් කිරීම පිළිබඳව නේද පාඨමාලාව මුළුමනින්ම වෙනස් කිරීම සැලසුම් කළා තිබෙනවා. අපි 10 වසරේදී පමණ මාවත් ගණනාවක් හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. 9 වසරේදී නේද? අපේ අධ්‍යාපනයේ තියෙන ඒකරේඛීය පාරක පළවෙනි පන්තියට ඇතුළත් වෙනවා, පහේ ශිෂ්‍යත්ව විභාගය කරනවා, ඕ ලෙවල් කරනවා, හොඳ ලකුණු ගත්තොත් විද්‍යා ගණිත කරනවා, දොස්තරවරයා වෙනවා, ඉංජිනේරුවා වෙනවා. එක පාරයි තියෙන අපේ අධ්‍යාපනයේ. ලක්ෂ 3ක් පාසල් වලට ඇතුළත් වුණාට 2000ක් විතර ගන්න මෙඩිකල් ෆැකල්ටි එකට. ලොකු පාරක් ඇවිල්ලා චුට්ටි පාරකින් ගමන් කෙලවර වෙනවා. ඒ නිසා අපි 9 වසරෙන් පස්සේ පැතුරුණු පාරවල් ගොඩක් තියෙනවා දරුවට යන්න. ඒ හැම පාරකටම සමාජ වටිනාකමක් තියෙන පාරක් බවට පත් කරනවා. වෘත්තීය පුහුණුව, අධ්‍යාපනය යන්න ඕන මාවත. ඒක අපි විශේෂයෙන්ම ඔබතුමාලටත් නේද ඉක්මනින්ම අපි පාර්ලිමේන්තුව ඇතුළේ පිළිබඳව වැඩමුළුවක් වෙලා දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ අධ්‍යාපන අලුත් පාරක්. මේ අධ්‍යාපන මුළුමනින්ම ප්‍රතිසංස්කරණයට භාජනය කළ යුතුයි. දරුවන් ඒකරේඛීය පාරක දොස්තරවරයෙක් ඉංජිනේරුවෙක් පමණක් තමන්ගේ ඔළුවේ සීනය හදාගෙන මේ අධ්‍යාපන මාවත වෙනස් වෙන්න ඕන. අධ්‍යාපනය කියන්නේ පැතුරුණු පාරවල් ගොඩක්. ඒකට අවශ්‍ය වෙන පරිවර්තනය අපි ඇති කරනවා. ඊළඟ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්. සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායක මාධ්‍යක ගොඩක් කතා කර. ඇත්ත. අපි දැනටපත් අපේ කර්මාන්ත අමාත්‍යාංශයෙන් හඳුනගෙන ඉන්න 40000ක් පමණ ඉන්නෝ. කර්මාන්ත කඩා වැටිලා ඒත් උන්ට කර්මාන්ත ගොඩනගා ගැනීම සඳහා විභවතාවයක් තියෙනවා. බැංකුවට ණය වෙලා අලුත් ප්‍රාග්ධනයක් ගන්න බෑ. නමුත් උන්ට ඒ කර්මාන්ත දිස බලපුවාම නේද? ඒවා නැවත ආරම්භ කරන්න පුළුවන් විභවතාවයක් තියෙන කර්මාන්ත කරුවන් 40000ක් විතර ඉන්නවා. අන්නේ 40000 නැවත අපේ සුළු හා මධ්‍ය පරිමාණ ශේෂ්ත්‍රය ආරක්ෂා කර ගැනීම සඳහා සහන දෙන්න අපි ලෑස්ති. විශේෂයෙන්ම අපි බැංකුවත් එක්ක සාකච්ඡා කරමින් තිබෙනවා. තව සහන ලබා දෙන්න. ආසියානු සංවර්ධන ඔබ කිව් පරිදිම ආසියානු සංවර්ධන අරමුදලෙන් ලබා තියෙන ණය පෞද්ගල කැපක විශේෂම කල්පනා කරන්න ඒගොල්ලන්ගේ ණය ගෙවීමේ අනුපාතය ගැන විතරයි කල්පනා කරන්නේ. ඒ නිසා විශාල ලෙස මේ ණය ඇනහිටලා තියෙනවා. අපේ ගෙදවස්වල බැංකු පද්ධතිය බැංකු පද්ධතියේ ණය දීම වැඩි වෙලා තියෙනවා. ණය වලින් 80ක් ලබා දීලා තියෙන්නේ කෝපරේටිව් සෙක්ටර් එකට. 80ක් ලබා දීලා තියෙනවා. අඩුම තරමේ 40ක්වත් SME සෙක්ටර් එකට යන්න ඕනකම තිබෙනවා. ඒ සඳහා අවශ්‍ය වෙන රෙගුලාසි, ඒ සඳහා අවශ්‍ය වෙන සාකච්ඡාව අපි කරන්න ලෑස්ති. මොකද සුළු හා මධ්‍ය පරිමාණ ශේෂ්ත්‍රයේ හිටපු කර්මාන්ත කරුවෝ කඩා වැටලා තිනවා. ඒගොල්ලන් සහාය ලබා දීම සඳහා අතිරේක ප්‍රාග්ධනය සපයා ගැනීම සඳහා අවස්ථාවක් අපි නිර්මාණය කළ යුතුයි. ඒ පිළිබඳව අපි සැලකිල්ලක් කරනවා. මේ කර්මාන්ත කරුවන් 40000 නේද අපි ඉතා ඉක්මනින්ම නැවත කර්මාන්ත ආරම්භ කරන්නත් නේද ඒගොල්ලන් කර්මාන්ත ඉදිරියට ගෙන යාම සඳහා සැලසුම් අපි නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කුෂ්කර්ම ශේෂ්ත්‍ර අපි විශාල පරිවර්තනයක් ඇති කරන්නත් බලාපොරොත්තු වෙලා තිබෙනවා. ඒ පිළිබඳව අපි අවධානය යොමු කරලා තිබෙනවා. ඒ නිසා වරාය ආශ්‍රිත නාවික කේන්ද්‍ර සහිත ආර්ථිකය අපි විශාල ලෙස සැලසුම් කරලා තිබෙනවා. විශේෂම ආසියානු සංවර්ධන බැංකුවත් එක්ක අපි එකඟතාවයකට එමින් තිබෙනවා. අපි පහුගියදා කැබිනට් මණ්ඩලය ඉඩම නිදහස් කරගත්තා. කෙරවල පිටියේ බාලු මධ්‍යස්ථානයේ එතන නිර්මාණ. එතන සක්්‍යතා අධ්‍යයනය කරලා අපි එතන ඉතා ඉක්මනින් පටන් ගන්න අපි සැලසුම් කරලා තිබෙනවා. ඒක. ඒ නිසා ආර්ථික ස්ථාවරභාවයට ලක් කරලා අපි ආර්ථික ඉදිරි ඉලක්ක සහිතව මෙහෙයුමින් තිබෙනවා. මම අහන්නේ මේ රටේ පුරවැසියන් සහ ඔබෙන්. මොකද්ද මේකේ තියෙන වැරද්ද? මොකද්ද තියෙන වැරද්ද? මේක වෙනස් කරන්න ඕනද? මේ ගමන ශක්තියක් දිලි ඉස්සරහට යන්න නෙවෙයි තියෙන්නේ. මම කියනවා ඔබගේ දේශපාලන අනාගතය රඳා පවතින්නේ. මේ ව්‍යාපෘති අකුල් හෙලීමෙන් ඔබ දේශපාලනය කරන්න හිතනවා නම් ඔබගේ දේශපාලනය දිනපතා වළංගු වෙනවා. මතක තියාගන්න. මේ ව්‍යාපෘතිය මේ වැඩසටහන බිඳවට්ටන්න බෑ හොඳයි හරිද? බාධා කරන්න මේක බිඳවට්ටන්න බෑ.
බාධා කරන්න අකුල් වෙලන්න කටයුතු කරන දවසක් පාසා තමුන්නාන්සලගේ දේශපාලන අවලංගු වෙනවා. දේශපාලන අවලංගු වෙනවා. ඔබට තියෙන අන් කවරක්වත් නෙවෙයි. මේක තමයි තියෙන පාර. මේක තමයි තියෙන ගමන් මාවත. මේ ගමන් මාවත සඳහා දිරිදීම සහ ඒ අරා දේශපාලනය තමයි ඔබට ඉතිරි වී තිබෙන පාර. අද කියන්නේ. වෙන පාරක් නෑ මතක තබා ගන්න. මීට වඩා හොඳ දෙයක් මට කියන්න. මීට වඩා යහපත් දෙයක් මට කියන්න. මීට වඩා වෙනස් විතු දෙයක් මට කියන්න. ඔබට නෑ. ඔබට ඉතුරු වී තිබෙන එකම දේශපාලනය මේට ආශිර්වාද කිරීම සහ මීට අනුගත වීම පමණයි. වෙන මොකද ඉතුරු වෙන්නේ? උදේට කෑ ගන්න පුළුවන් ටීවී කට් එකට. ඔහුගේ මුකුත් වෙන්නේ නෑ. මාධ්‍ය අපේ රටේ දේශපාලනය කරපු කාලේ ඉවරයි. අපේ රටේ මාධ්‍ය නම් දේශපාලනය කරේ මම මේ රටේ ජනාධිපති වෙන්නේ නෑ. මේ පාර්ලිමේන්තු 159ක් ඉන්නේ නෑ. මාධ්‍ය මුළු දේශපාලනය 2019 අවසන් වුණු බව මතක තියාගන්න. 2019 දී මාධ්‍ය සතුව තිබුණු සමස්ත දේශපාලන බලය අවලංගු වුණා. එයි මාධ්‍ය විසින් මාධ්‍යවල තියෙන බලංගුතාවයද නැති කරගෙන දේශපාලන න්‍යාය පත්‍රයකට ආවා. නැත්තම් අයි වඩම්මයිද? ආයෙ පුළුවන් ද දේශපාලන නායකයෝ හදන්න ඊනාදිකවලට? කරන්න බෑ. ඒ නිසා තවදුරටත් ඔයගොල්ලෝ හිතනවා නම් මාධ්‍ය මත යැපෙන මාධ්‍ය වලින් ගොඩනැගෙන එක තමයි දේශපාලන ව්‍යාපාර නෑ. ඒක දැන් පැරණි යුගය. අද තියෙන්නේ ජනතාවත් එක්ක කෙරෙන සංවාදය. නිරන්තරයෙන් ජනතාව මූණට මූණ මුණ ගැසීම. අපි දේශපාලන ව්‍යාපාරයක් ලෙස හැම වෙලාවම ජනතාවත් එක්ක සංවාදයෙන් යෙදෙන ජනතාව මුණ ගැසෙන දේශපාලන ව්‍යාපාරය. එතන තමයි අනාගත දේශපාලනය. මම කියන්නේ දැන් මේ අයවැය ලේඛන කාලෙත් අපි කිව්වා නේද? අපේ മന്ത്രിවරු ඔක්කොම එන්න එපා. මොකද මේගොල්ලෝ මොකක් හරි ඡන්දයක් කිව්වොත් වැඩිම ඉන්නේ 56යි. 60ක් આવොත් ඇති කිව්වා. අපි දෙකට ඔව් 60 වඩා එන්න ඕනේ කිව්වා. 60යි තියාගත්ත අනිත් ඔක්කොම ගම්වලට යන්න කිව්වා. දේශපාලනේ තියෙන එතන. තවදුරටත් මේ මීඩියා ජිමික් අවසන් අපේ රටේ දේශපාලනේ. එනිසා උදේ කරන ගෝරනාඩුව වාසි නෙවෙයි අවාසි. තමන්ට ස්වයං වින්දනයක් ලැබෙන්න පුළුවන් නේද? ස්වයං තෘප්තියක් ලැබෙන්න පුළුවන්. ස්වයං තෘප්තියක් ලැබෙන්න පුළුවන්. රෑ හතේ ප්‍රවෘත්ති බලනකොට මූණ තියෙනවා. තමන්ට විතරයි. සමහරට ගෙදර අයටත් එපා වෙලා ඇති. කියනවා ආපුවාම. හරිද? මම දන්නවා සමහර කියනවා අපෝ ගෙදර අයත් අහන්නේ නැති මොනවද මේ කියන්නේ කියලා. මතක තියාගන්න මේ දේශපාලන යුගය ඉවර. මේ ඒ දේශපාලන යුගය තාමත් අපේ රටේ යථාර්ථය නම් අපි බලයට එන්නේ නැහැ. හොඳට තේරුම් ගන්න. මුළු පරිවර්තනය සිද්ධ වෙලා තියෙන්නේ. ඒ පරිවර්තනයට තමුන්නාන්සලා එන්නේ නැතුව අර පැරණි දේශපාලනයම පැරණි මාවතම පැරණි කතාවම නම් තමුන්නාන්සලා තියෙන්නේ. මා අයවැය ලේඛන ඉදිරිපත් නේද? එදා ආරක්ෂක අමාත්‍යාංශ කතාවේ තිබ්බ තමුන්නාන්සලා දේශපාලනේ පොසිල කවදා හරි නේද? දේශපාලන ඉතිහාසඥයෝ හොයන්න පුළුවන් දේශපාලන පොසිල වගේක් හිටිය කියලා 2025 පාර්ලිමේන්තුවේ. ඔච්චරයි. වෙනස් වෙන්න අපි කිසි කෙනෙක් එක්ක පෞද්ගලික තරහක් නැහැ. ඒ ඔක්කොම දන්න අය, කතා බහ කරන අය, මුණ ගැහුණු අය, එකට දේශපාලන විවිධ අවස්ථාවල කරපු අය. හැබැයි අපි කියන්නේ අවස්ථාවක් කියලා තියෙන රටට. මේ රට නැවත නැගිටින්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. එහෙම අවස්ථා එන්නේ මම කියන්නේ මේක අවසන් අවස්ථාව කියලා. හැබැයි මිනිස්සුන්ට රටට අවස්ථාවක් එනවා. අපේ ඉතිහාසයේ අවස්ථා මඟ හැරපු මිනිස්සු. අපිට අවස්ථාවක් ආවා 1948 බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් ඇතුළු බටහිර රාජ්‍යයන් අවුරුදු 450කට ආසන්න කාලයක් අපේ රට පාලනය කරලා ඔවුන් අපේ රට දාලා ගියපුවාම 1815 ඉඳන් 1948 දක්වා අවුරුදු 100 ගණනක රුජු යටත් විජිතයක් බවට පත් වෙලා තිනවා. පරම්පරා 3-4 සුද්ධගේ ආධිපත්‍යයෙන් ඉඳලා 48 අපි නිදහස ලබා ගන්නවා. නිදහස ලබා ගන්නකොට අපිට අවස්ථාවක් එනවා. අවස්ථාව උකහා ගන්න සමත්ුනේ නෑ. 49ම පුරවැසි පනත ගෙනාවා. ගිලා වත්තු කරේ දෙමළ ජනතාවගේ ඡන්ද බලය අහෝසි කරා. චෙලනායක මහත්මයා උතුරට ගිහිල්ලා වෙනම දෙමළ රාජ්‍ය පක්ෂය දුව 1949 ෆෙඩරල් පක්ෂය. චෙලනායක මහත්. එයි 48 නිදහස ලැබුණාට පස්සේ
මේ අය ඒකාබද්ධ කරලා මෙරට ඉස්සරහට ගෙනන්න බැරි වුණා. හැබැයි ඉන්දියාව 47 නිදහස ලබා ගත්තාම ඔවුන්ට තිබුණා ජාතික දැක්මක් තිබ්බා, ඉලක්කයක් තිබුණා. ඔවුන් නේද? ඔවුන් අභ්‍යවකාශය තරණය කරන ඉන්දියාවක් හදන්න පටන් ගත්තා අවුරුදු 100 පිරෙන කලින්. අපි 2048 වෙනකොට කණ්ඩ බොණ්ඩ තියෙන රටක් හදන්නම් කියලා ලැජ්ජයි. අපි වරද්දාගත්ත මතක තබා ගන්න. 48 ඒ අවස්ථාව අපි තව හොඳින් උපයෝගී කරගත්තා නම් අපිට යලි මේ රට ශ්‍රේෂ්ඨ රාජ්‍ය බවට පත් කර ගැනීම අවස්ථාවක් තිබුණා. අත්හැරුණා. නැවත අවස්ථාවක් ආවා. අත්හැරිය. මම කියනවා දැන් ආපහු අපේ රට අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. මම ඔබට කියන්නේ මේ අවස්ථාව අපි අත්හරිනවද? අපි කිසිසේත්ම පුද්ගලයෙක් ලෙසත් ආණ්ඩුවක් ලෙසත් මේ අවස්ථාව අත්හරින්නේ නැහැ. මේ රට මේ පත් වී තිබෙන මේ අසීරුතාවයෙන් මරට මුදවා ගන්න. මට හෝ අපේ අමාත්‍යවරු කිසිවෙකුට මත තබා ගන්න. පෞද්ගලික තමන්ට කියලා අභිලාෂයක් නැහැ. පෞද්ගලික තමන්ට ලැබෙන අභිලාෂයක් නැහැ. අපිට තියෙනවා මේ රටත් මේ රටේ ජනතාව පිළිබඳ සුබ සිහිනයක්. මේ සීනේ යථාර්ථයක් කර ගැනීම සඳහා අපි පොරබදනවා. ඔබට සහතිකයක් දෙන්නම්. අපි ඒක යථාර්ථයක් බවට පත් කරනවා. මම ඔබට අවසන් වශයෙන් ආරාධනා කරන්නේ ඔබෙහි පංගුකරුවන් සහ කොටස්කරුවන් බවට පත් වෙන්න. ඉතිහාසය ඔබ ලියන්න එපා. මේ අවස්ථාව අත්හරින්න දායක වෙච්ච මිනිස්සු. මේ අවස්ථාව අකුල් එලපු මිනිස්සු විදිහට ඉතිහාසගත වෙන්න එපා. ඔබ ඉතිහාසගත වෙන්න රටේ අවස්ථාවක් ආවා. ඒ අවස්ථාව ඉතා හොඳින් උකහා ගැනීම සඳහා විපක්ෂයේ සිටද ඔබ උදව් දීපු ව්‍යාපාරයකට ඉතිහාසගත වෙන්න. ඒකයි මේ අවස්ථාව. ඔබ හිතන්න හරි අපි යවල ඔයගොල්ලෝ ආණ්ඩුවක් ගත්ත ගැන අවස්ථාවක් නෙවෙයි ඒක. හා? ඔව්. හා? බරපතල ප්‍රකාශනය කාර්ය සභාව බරපතල ප්‍රකාශනය ගරු මන්ත්‍රීතුමා වනගනිතෝ කාර්ය සභාවනේ. ඔව් ඔව්. පැහැදිලි කිරීමක් වුණා. මොකද ඔබතුමාගේ කතාවෙන් ආගෙන හිටියා. එතන ඔබතුමා කිව්වා බරපතල ප්‍රකාශනය විපක්ෂයට සිදු වෙනවා ආර්ථික අස්ථාවර කිරීමේ ඉලක්ක කරගෙන. ඒ ප්‍රකාශනය කරේ කවුද කියලා කිව්වේ නැත්නම් කමන්නේ නැහැ. මොකද ප්‍රකාශන කරලා පැහැදිලි කරන්න ජනාධිපති මෙහෙම කිව්වොත් ආණ්ඩුව අපේක්ෂා කරන මේ අවුරුද්දේ මෙච්චර ආදායමක් ඔය ආදායම ලැබෙන්නේ නැහැ. ආණ්ඩුව අපේක්ෂා කරන තන වාහන වෙළඳ පොළ විවෘත කිරීම මෙච්චර ආදායමක් ඔය ආදායම ලැබෙන්නෙත් නැහැ කියලා කිව්වනේ. හරිද? තේරුණාද? කිව්වනේ. හරිද? හරිද? නෑ ඒකෙන් කියන්නේ මොකද්ද? ඒකෙන් කියන්නේ මොකද්ද? ඒකෙන් කියන්නේ අන් කවරක්වත් නෙවෙයි අවිනිශ්චිතතාවය නිර්මාණය කරන්නේ. අවිනිශ්චිතතාවය ඔබට පළමු කොටම ප්‍රශ්න අහන්න. හරිද? ඒ වගේම ඔබ කිව්වා ආයෝජක එන්නේ ආයෝජක දාලා යනවා කියලා. මට කියන දාලා ගිහ එක්කෙනෙක්. ඔබ කිව්වේ නැද්ද එහෙම එකක්? ආයෝජක එන්නේ නැහැ ආයෝජක දාලා යනවා. මට කියන දාලා ගිහ එක්කෙනෙක්. දැන් නැගිටලා කියන්න. දැන් නැගිටලා කියන දාලා ගිහ එක්කෙනෙක්. හැබැයි ඔයගොල්ලෝ ආයෝජකයට දෙන සංඥාව මොකද්ද? ලංකාවට ආයෝජක එන්න එපා. ඉන්න අයත් දාලා යනවා. මට කියන්න එකක්. දැන් නැගිටලා කියන මෙන්න මේක ගියා කියලා. ඉක්මනට කියන්න. නෑ. අස්ථාවරත්වය නිර්මාණය කරන්නේ මොකද්ද? ඉතින් අජිත් පීපරගෙන් අහන්නකො. අදානි ඉන්න ඕනද යන්න ඕනද කියලා. ඔබතුමාගේ ප්‍රෙස් එක මම බැලුවා. කෙටියෙන්. ඔව්. අජිත් පෙරවන්ත. 8යි 2යි 6ට අදානි ඉන්න බෑ. තරඟකාරී ක්‍රමවේදයට අපේ සම්පත් සඳහා අනිවාර්යයෙන්ම අපි තරඟ කරලා හරි මිලකට තරංකාරී මිලකට සුළං සහ සූර්ය විදුලි ලබා ගත යුතුයි. ඒකට සැකයක් නැහැ. 8යි 26 අදානිය ඕනේ නැහැ. හැබැයි 5ට විතර දෙනවා නම් තරංකාරී මිලට එනවා නම් ගැටලුවක් නැහැ. හරි අන්න ඒ සඳහා අපි අවශ්‍ය තරංකාරී ක්‍රමවේදය හදාගමු. ඒක තමයි හදන ක්‍රමය. ඒක තමයි අපි දෙන ස්ථාවරය. ඕක තමයි ස්ථාවරය. ඕක තමයි ස්ථාවරය. හර්ෂ. ඕක තමයි ස්ථාවරය. නෑ මතක. ඒක තමයි අපේ ස්ථාවරයක්. නෑ. ඔබතුමාට මතක ඇති අපි තමයි ඉස්සෙල්ලම මේ තරගකාරීත්වය ගෙනාවේ කරු ජනාධිපතිතුමා. ඔබතුමායි අපි ඔක්කොම එක පැත්තේ ඉඳලා එකට කතා කරේ. ඕකට ජනාධිපතිතුමා ඕකනේ කතා කරේ. හරි. නෑ. දැන් බොහොම ස්තුතියි හර්ෂ මන්ත්‍රීතුමා.
හැබැයි ඔබතුමාට අදානි සමාගමෙන් නිවේදනය ආපු හැටි පොඩි කලබල වීමක් වුණා එහෙනම්. කලබල වෙලා කිව්වා මේ ව්‍යාපෘතිය ගියා තව කවුද ඉන්නේ කියලා මම දැක්ක ඔබතුමාගේ කාඩ් එකක් මං ගාව තියෙනවා. හරිද? මේක ගියා ආයේ කවුද එයිද ඩොලර් බිලියනක ව්‍යාපෘතිය බිලියනකුත් නෑ එතන හොඳේ. එතන ගිහපු ඉලක්කමත් වැරදි. ඔබතුමාගේ ඩොලර් බිලියනක ව්‍යාපෘතියක් ගියා කියලා බිලියනයක් නෑ එතන. හරිද? 900කුත් නෑ. හරිද? තව ලන්සු තියන්න පුළුවන්. හරිද? මම කියන්නේ හරිද? ගියේ නෑ හරිද? මේ ඒ නිසා ඒකයි මම කියන්නේ. ඒතකොට ආර මතයක් හදනවා ආයෝජකයෝ යනවා. ඒතකොට ආයෝජකයෝ යන රටකට ආයෝජකයෝ ඉන්නේ නෑනේ. මං කියන්නේ අර ආර්ථික ඒම හදන් තියන අය ඒවා කිව්වහම ප්‍රශ්නයක් තියෙනවනේ. ඒ නිසා ඉතා පැහැදිලි ඒවා. හරි නේද මනෝගණිස්මතුව. හරි රයිට්. ඉතින් ඕක තමයි අපේ තියෙන තත්ත්වය. ඉතින් මම කියන්න හදන්නේ අවසන් වශයෙන් මම අවසන් කරන්න හදන්නේ. ඒ නිසා මම හිතනවා මේක තමයි අවස්ථාව. මේ අවස්ථාව එක්ක ඕගොල්ලෝ එකට එනවද? නැත්නම් මේකට අකුල් වෙනවද කියලා තීරණය කරන්න. මීට වඩා හොඳ දෙයක් මම කියන්න නැවත අපේ රටේ දේශපාලනේ මීට වඩා හොඳ දෙයකින් මිසක්කා මීට වඩා නරක දෙයකින් පුරවන්න බෑ ආපහු. රෝමේ හිටියා අධිරාජ්‍යවරු ගණනාවක් හිටියා. ඉතාමත් කූර අධිරාජ්‍යවරු හිටියා. හැබැයි එක අධිරාජ්‍යයක් ආවා. ඔහු සාමකාමී අධිරාජ්‍යයක් වුණා. රෝමේ ඊට පස්සේ කූර අධිරාජ්‍යයන් ගොඩ දෙගුණේ නේ. හැරවුම දුන්න. අපිත් හැරවුම දෙන්න. මීට පස්සේ පැරණි අසාර්ථක විනාශකාරී දේශපාලන සංස්කෘතියෙන් සහ ආර්ථික සංස්කෘතියෙන් ආණ්ඩුවක් අපේ රටේ යලි හැදින්නේ නැහැ. අපි ප්‍රමිතීන් නිර්මාණය කරලා තියෙනවා. ප්‍රමිතීන් දේශපාලකයාගේ ප්‍රමිතිය, රාජ්‍ය නිලධාරියාගේ ප්‍රමිතිය. අනේ එතනද අපි නිර්මාණය කරලා තියෙනවා. අපි හිතාමත් හොඳ තැනක සංඥා කණු හිටවලා තියෙනවා. ඔබට පුළුවන් මේ සංඥා කණු ඉක්මවා යන්න පුළුවන්. එහෙම නැතු මේ සංඥා කණු වල පිටිපස්සේ ඉඳන් ඔබට දේශපාලන අනාගතයක් නෑ. හොඳට මතක තියාගන්න මේක. අපි කැමති ඔබතුමා තමත් ශක්තිමත් ව්‍යාපාරයක් බවට පත් වෙනවා නම් ඒ නිසාම තමයි මේක කියන්නේ. හරිද? බලන්නකො ලංකාවේ පළවෙනි වතාවට ආණ්ඩුවක් හැදලා තියෙනවා. මේ පාපාරාජ් මම 2020 ඉඳන් මම ඉන්නවා හිටියා. මේ පාර්ලිමේන්තුවේ ඡන්දෙන් ආණ්ඩුවක් හැදෙනවා. හැබැයි ටික දවසක් යනකොට ජනතාව විපක්ෂයට එපු අය ආය ආණ්ඩුවේ. ආණ්ඩුවට එපු අය ආය විපක්ෂ. අවුරුද්දයි දෙකයි යන්නේ ආණ්ඩුව කවුද විපක්ෂ කවුද කියලා හොයාගන්න බෑ. විශේෂයෙන්ම අයවැය කාලෙක නේ මන්දර සමහර ඇමතිවරු හෝටල් වල හංගගෙන බේරගන්නේ. මතකනේ දන්නවනේ සිංගප්පූරුවේ හංගුන්නේ නැද්ද හකිම් මන්ත්‍රීව මතකනේ? හරි මෙහෙම බේරගත්තේ. මේ අලුත් කතා නෙවෙයි මේවා. හරිද? හෝටල් වල තියාගෙන සිංගප්පූරු හංගලා රිසත් මන්ත්‍රීතුමාට මතකයි. එහෙම මේ කට්ටිය බේරගන්නේ. ආපහු එහෙම දේශපාලන සංස්කෘතියක් නේ. ජනතාව එව්ව ආණ්ඩුවක් ඒක ආණ්ඩුවේ ජනතාව එව්ව විපක්ෂයක් ඒක විපක්ෂේ. ආණ්ඩුව නම් ආණ්ඩුවේ විපක්ෂ නම් විපක්ෂේ. ලංකාවේ පළවෙනි වතාවට මෙහෙම එකක් හැදිලා නේ. නේද? එඳ විපක්ෂ නායකතුමාට මම හිටියනම් කියන්නේ කිසිසේත්ම බය වෙන්න එපා. වෙනද තීන්දුව ගන්න බය වෙන විපක්ෂ නායක. මම තව තීන්දුව ගන්න. තව ඉන්නවා කීප දෙනෙක් විපක්ෂ නායකතුමාට හරියටම කළමනාකරණය කරගන්න තීන්දුව ගන්න. ආණ්ඩුවට ගන්නෑ. වෙනද ගන්න බයයි. හරිද? එතුමාට තියෙනවා එතුමා හිටියනම් හොඳයි. එතුමාට ගන්න තීන්දුව ටිකක් තියෙනවා. මම දන්නවා එතුමා තීන්දුව ගන්න ටිකක් කාලය ගන්නවා. කාලේ විසින් එතුමාට අසාර්ථක කාලේ එතුමාට ඉතාමත් හානිකර ප්‍රතිඵල ගෙන දෙනවා. තීන්දුව ගන්න බය වෙන්න එපා. නේද? ඉන්නේ නැහනේ ආයතනෙම ඉන්න වෙනවා. හරිද? ඉතින් එහෙම හොඳ නැත්නම් දේශපාලන සංස්කෘතිය ඒ වෙනස මොකද්ද? මේ අයවැයට ඡන්දෙ දෙන්න. අනිත ඔක්කොම පැත්තකින් තියන්න. ඕගොල්ලන්ට විපක්ෂයට විපක්ෂයේ විශ්වාසය හදලා දීලා තියෙනවා. මම කියන්නේ ඒවා තමයි දේශපාලන වෙනස්කම්. හරිද? ඒ නිසා මම හිතන්නේ මේ වෙනස්කමත් එක්ක අපි ඉස්සරහට යමු. විශේෂ මුදල් අමාත්‍යාංශ අපි ලේකම්තුමා ඇතුළු නිලධාරි මණ්ඩලය විශාල වෙහෙසක් දරනවා මේ මම හිතන එතුමා මහින්ද සිරිවර්ධන මැතිතුමා ඉතා වෙහෙසක් දරනවා. මම දන්නේ ඉතාමත් සමහර අවස්ථාවල විශාල බෙහෙත් අහුරක් බොමින් තමයි එතුමා වැඩ කරන්නේ. ශරීර මම එතුමා ගැන කියන්නේ එතුමාට හොඳ නිසා මම කියන්නේ. එහෙම විශාල ලෙස වැඩ කරමින් තියෙනවා. විශාල රාජ්‍ය නිලධාරීන් ප්‍රමාණයක් වැඩ කරනවා. අපි අමාත්‍යාංශවල වැඩ කරන සංස්කෘතියත් වෙනස් කරලා තියෙනවා. අපි ඒගොල්ලෝ කතා ගැඳවනවා.
අපේ අදහස කියනවා, ඔවුන්ගේ අදහස කියනවා, අපි අතර සංවාදයක් වෙනවා, අපි හොඳ දේ තෝරාගන්නවා. මට එක ප්‍රධාන නිලධාරි මහත්මයෙක් කිව්වා බදු පිළිබඳ එක කාන්තා නිලධාරිනියක් දීර්ඝ කාලයක් සාකච්ඡා වලට ඇවිල්ලා තිනා කිව්වා. පළවෙනි දවසේ කතා කරේ මේ සාකච්ඡාවේ කිව්වා. අපේ පාලනයන් තිබුණේ අනිත් අයට ඉඩ නොදෙන කාලනේ. සියල්ල දත් අනේකා යට කරන ඒ රශ්මි කදම්බට යට වෙච්ච පාලනයන් තිබුණා. අපි එහෙම නෙවෙයි අපි හදලා තියෙන ඉතාමත් හොඳ සංවාදශීලී තත්ත්වයක් හදලා තියෙනවා. අපි හැම යෝජනාවක්ම අපි කතා බහ කරනවා. අපි අපිට තියෙන අදහස කියනවා. අපි ඔවුන්ගේ අදහස ගන්නවා. අපි දෙගොල්ලොම එකඟ තැනකට එනවා. මොකක්ද අපි කළ යුතු දේ කියලා. එම සංස්කෘතියක් අපේ රටට ඕන. හැම වෙලාවම රටක් ඉස්සරහට යන්නේ තනි පුද්ගලයන්ගේ තීන්දුව මත නෙවෙයි. රටක් ඉස්සරහට යන්නේ සාමික තීන්දුව මත. මතක තියාගන්න. තනි පුද්ගලයන් ලෝකේ වෙනස් කරපු යුගය දැන් අවසන් වෙලා තියෙනවා. ලෝක ඉස්සරහට ගමන් කරමින් තියෙන සාමික තීන්දුව මත. ඒ නිසා අපි අමාත්‍යංශ මේ හැම අමාත්‍යවරයෙක්ම දන්නවා. අපි හැම ආණ්ඩුවේ හැම තැනකම අපි සමහරට මීටින් ටිකක් වෙලා යනවා. අපි තා හොඳින් සංවාද කරනවා. අපි උන්නත පටවන්නේ නෑ. උන්ගේ අදහස ගන්නවා. අපේ අදහස අහනවා. හොඳ දේ අපි තෝරා ගන්නවා. ඒ නිසා අපි ඔක්කොම එකට මුදල් අමාත්‍යංශ දේශපාලන අධිකාරිය අපි ඔක්කොටම මේක මේ වෙමින් තිබෙනවා. ඒ වගේම මහා බැංකුව අධිපතිතුමා විශාල වේසක් දරනවා. අපේ උද්දමනය පොලි අනුපාතික ඊට පස්සේ විනිමය අනුපාතික ඒ කියන්නේ මොනිටරින් පොලිසිය ඉතාමත් ශක්තිමත් පවත්වාගෙන යන සඳහා වේසක් දරනවා. ඒ සඳහා විශාල කාර්යයක් උන් විසින් කරනවා. එන හැම දිනාටම බේන් මිස්සිතු ඇත්තටම අපි මිස්සිතු කරගත යුතු කාර්යයක් මම ඔවුන්ට ඉස්සිතු කරන්න නෙවෙයි අපි ඔක්කොම එකතු වෙලා මේ කාර්යය කරන්න වේස ධර්මයෙන් තිබෙනවා. ඒ නිසා ඒ සංස්කෘතිය අපේ රටට අපි නිර්මාණය කිරීම සඳහා වේස ධර්මයෙන් තිබෙනවා. ඉතින් අපි හැම දිනාම මේ අවස්ථාව ඒක කරගෙන අපි ඉස්සරහට යමු. ඉතින් ඒ නිසා අවසන් වශයෙන් මේ විවාදය දීර්ඝ කාලයක් පැවැත්වුණා. ඒ විවාදයේදී බොහෝ අය අදහස් ඉදිරිපත් කරා. ආරම්භයේදී කිව්වක මම මේ ස්ථාවරේ නම් ඉන්නවා. සමහර අය වේදනාවෙන්, සමහර අය කෝපයෙන්, සමහර අය සාධනෙ ලෙස අදහස් ඉදිරිපත් කරා. ඒ හැම අදහසකම අපි ගරු කරමින් එහෙනම් අපි නතර වෙනවා. බොහොම ස්තුතියි ගරු කතානායක.